Honorable Charles Nirmaling, you have 9 minutes. Before that, Ravi Jawad and Aki Jawad, Matuma, Pulisunagan. Gaurava Paralamandra Kulkalin, Televeravergale, the Rasiyal Matram, Todar Paha, Ennai Pesa, Animatatke, Nandri Terivit Kolkan Rain, Neram Matapata Patapadial, Emadi Tayaka Piradesamana, Vadaka Klakil, Emadi Inatin. எமது மக்களுக்கு இந்த இலங்கை தேசத்தில் எப்படியான தீர்வு பெற்றால் நாங்கள் கௌரவமாக வாழ முடியும் அதன் அவசியத்தை இந்த எனக்கு தந்த வேளையில் சொல்ல விரும்புகின்றேன் இலங்கை வரலாற்றில் 1972 ஆண்டு அரசியல் யாப்பு மாற்றம் நடைபெற்றது அந்த அரசியல் யாப்பு மாற்றத்தில் தனித்துவமான கட்சி அதாவது 3/2 பெரும்பான்மைக்கு மேல் உள்ள கட்சியால் அந்த யாப்பு மாற்றம் நடைபெற்றது அதே போன்று 1978 ஆண்டும் அரசியல் யாப்பில் மாற்றங்கள் கொண்டு வரப்பட்டது அப்போதும் தனித்துவமான கட்சி இந்த பாராளுமன்றத்திலே அதிக ஆசனங்களை வைத்திருந்தபடியால் அந்த கட்சியின் தீர்மானமாகவே அந்த அரசியல் ஜாப்பு அமைந்தது ஆனால் இன்று இந்த பாராளுமன்றத்திற்கு எந்த ஒரு கட்சிக்கும் தனித்து இயங்கக்கூடிய ஆசனங்கள் இல்லாத போதும் அனைத்து கட்சிகளின் விருப்பத்திற்கமைய ஒரு அரசியல் யாப்பு மாற்றம் ஒன்றை உருவாக்க வேண்டுமென்று இந்த பாராளுமன்றத்தில் 3 ஜனாதிபதி முறைமை இல் மாற்றம் தேர்தலில் மாற்றம் தேசிய இனப்பிரச்சனையில் மாற்றம் ஆகிய 3 விடயங்களையும் உள்ளடக்கிய இந்த பிரேரணையை கொண்டு வந்த ஜனாதிபதிக்கும் பிரதமருக்கும் நான் முதலில் நன்றியை தெரிவித்துக் கொள்கின்றேன் உண்மையில் எமது தமிழ் பேசும் மக்களை பொறுத்தளவில் தந்தை செல்வநாயகம் டட்லி சேனநாயக்கா ஒப்பந்தம் தந்தை செல்வநாயகம் பண்டாரநாயக்கா ஒப்பந்தம் ஆகிய ஒப்பந்தங்கள் அந்த காலத்தில் இருந்த அரச தலைவர்களால் ஏற்றுக்கொள்ளப்பட்டிருந்தால் இன்று இந்த அரசியல் யாப்பு மாற்றத்தில் தேசிய இனப்பிரச்சினைக்கான தீர்வு தொடர்பான அந்த பகுதி இடம்பெற்றிருக்க தேவையில்லை என்பதை நான் இந்த நேரத்தில் சொல்லிக்கொள்ள விரும்புகின்றேன் அந்த நேரத்தில் தந்தை செல்வநாயகம் செய்த ஒப்பந்தங்கள் நடைமுறைப்படுத்தப்பட்டிருந்தால் அண்ணன் பிரபாகரன் ஆயுதமேந்தி போராட வேண்டிய தேவையும் இருந்திருக்காது ஆகையால் இந்த இலங்கை தீவிலே ஒற்றையாட்சி என்கின்ற அந்த பதத்திற்குள் பல்லின மக்கள் வாழ்கின்ற இந்த இலங்கை தீவிலே ஒரு இனம் ஒரு மதத்திற்கு முக்கியத்துவம் கொடுத்து மற்ற இனத்தையும் மற்ற மதத்தையும்
அடக்கி ஆளுகின்ற அந்த நிலை இனி வருகின்ற காலங்களில் இருக்கக்கூடாது என்பதை நான் இந்த நேரத்தில் சொல்லிக்கொள்ள விரும்புகின்றேன். ஏனென்று சொன்னால், இந்த அரசியல் யாப்பு தொடர்பான விவாதம் இரண்டு வாரங்களுக்கு முன்பு நடைபெற்றது. பின்பு அது எதிர்பாராத விதமாக பிற்போடப்பட்டது. திருப்பி நேற்றும் இன்றும் விவாதம் நடைபெறுகின்றது. இதன் வாக்கெடுப்பு எப்போ என்று உண்மையில் எனக்கு தெரியாது. இருந்தாலும் நாங்கள் ஒவ்வொரு சந்தர்ப்பங்களையும் இழந்திருக்கின்றோம். அதேபோல இன்று நாங்கள் எமது மக்களும் தமிழ் பேசும் மக்களும் சம உரிமையுடன் வாழக்கூடிய அந்த சட்டங்களை நாங்கள் உருவாக்காவிட்டால் இதுக்கு பின்பு வருகின்ற அந்த சந்ததியும் எங்களுடைய அடுத்த தலைமுறையும் பேசக்கூடாது. கடந்த காலங்களில் நாங்கள் எங்களுடைய அரசியல் தலைவர்கள் இப்படியான தவறுகளை விட்டுவிட்டார்கள் என்று பேசாத வண்ணம் எங்களுக்குரிய அந்த சம உரிமை வடக்கு கிழக்கு இணைந்த பிரதேசங்களிலே தமிழ் மக்கள் சமமாக வாழக்கூடிய அந்த அதிகாரங்களை மாகாண சபைகளுக்கு வழங்க வேண்டும் என்பதை இந்த நேரத்தில் நான் சொல்லிக்கொள்ள விரும்புகின்றேன். குறிப்பாக ஒரு சில தென்பகுதி அரசியல்வாதிகள் தமிழ் தேசிய கூட்டமைப்பு நாட்டை பிரிக்கப் போகின்றது, அவர்கள் தமிழீழத்தை தான் கேட்கிறார்கள் என்று சொல்லி ஒரு பொய்யான பிரச்சாரங்களை மேற்கொண்டு தங்களுடைய அரசியல் நோக்கத்திற்காக அப்படி செயல்படுகிறார்கள். உண்மையில் நாங்கள் கேட்பது எமது மாகாண சபைகளுக்கு கூடிய அதிகாரங்களை வழங்க வேண்டும் என்பதுதான் நாங்கள் கேட்கின்றோம். வடகிழக்கு இணைந்த மாகாண சபைகளுக்கு உரிய அதிகாரங்கள் வழங்கப்பட வேண்டும். தற்பொழுது இருக்கின்ற எமது மாகாண சபை முறைமையில் நாங்கள் எங்களுடைய முதலமைச்சர் எந்த ஒரு விடயத்தை நினைத்தாலும் அதை நடைமுறைப்படுத்துவதில் மத்திய அரசாங்கத்தின் பல அனுமதிகளை பெற வேண்டி இருக்கிறபடியால் எங்களுடைய பிரதேசங்கள் தொடர்ந்தும் பின்னுக்கே சென்று கொண்டிருக்கின்றது. இலங்கையில் பின்தங்கிய மாவட்டமாக, அதாவது நான் தேர்தல் கேட்டு வென்ற வன்னி மாவட்டத்தில் ஆகக்கூடிய இலங்கையில் ஆக வறுமையான மாவட்டமாக முல்லைத்தீவு மாவட்டமும், அதற்கு அடுத்தபடியாக மன்னார் மாவட்டமும் இருப்பதை இந்த பாராளுமன்றம் ஏற்றுக்கொள்ள வேண்டும். அது சர்வதேசத்தின் கருத்தாக இருக்கிறது. அந்த மாவட்டங்களில் அபிவிருத்தி செய்வதாக இருந்தால் அது மத்திய அரசாங்கம் தான் அது முடிவெடுத்து செய்ய வேண்டும். ஏனென்று சொன்னால், நான் இந்த விடயத்தில் இதை குறிப்பிடுவதன் காரணம் எங்களுக்கு இருக்கின்ற மாகாண சபைக்குரிய அதிகாரங்களை வைத்துக்கொண்டு நாங்கள் எங்களுடைய பிரதேசங்களை அபிவிருத்தி செய்ய முடியாது. ஆகையால் எங்களுக்குரிய அந்த வடகிழக்கு இணைந்த தாயகத்தில் நாங்கள் கௌரவமாக வாழ்வதற்கு இந்த அரசியல் யாப்பில் சகல விடயங்களும் உள்ளடக்கப்பட வேண்டும். ஒரு இனத்துக்கோ, ஒரு மொழிக்கோ, ஒரு மதத்துக்கோ முக்கியத்துவம் கொடுக்காது அனைத்து மக்களும் இணைந்து வாழக்கூடிய சம உரிமையுடன் இணைந்து வாழக்கூடிய அந்த யாப்பை உருவாக்க இந்த பாராளுமன்றத்திலே இருக்கின்ற அனைத்து பாராளுமன்ற உறுப்பினர்களும் செயல்பட வேண்டுமென்று நான் கேட்டுக்கொள்கின்றேன். அதே நேரத்தில் உலக வரலாறுகளில் பல நாடுகளில் உரிமை போராட்டங்கள் நடைபெற்றிருக்கிறது.
அந்த உரிமை போராட்டங்கள் ஓகே ஒன் மினிட் உரிமை போராட்டங்கள் நடைபெற்ற நாட்டில் ஒட்டியாட்சி முறை இருந்தபடியால் தான் அந்த உரிமை போராட்டங்கள் நடைபெற்றது. அதே நேரத்தில் சமஷ்டி ஆட்சி அந்த நாடுகளில் இருந்திருந்தால் ஒரு காலத்திலும் அந்த மக்கள் உரிமை கேட்டு போராட மாட்டார்கள். ஆகவே எமது இலங்கை தீவில் இனியொரு போராட்டம் வராத வண்ணம் இந்த ஆட்சி முறையை மாற்றி எங்களுக்குரிய அதிகாரங்களை தர வேண்டும் என்று கேட்டு விடைபடுகிறேன். நன்றி. தேங்க்யூ. கரு சுஜீவ சேனசிங்க நியோஜ மத்திரம் ஒவ்வொருமாட்டு வினாடி சத்தியம் போமசூத்தி சபாபத்துமணி அலுத் வியவஸ்தாவக் சம்பந்த அதாஸ் விஷால பிரமாண மே ஸ்தானே அது பல வேணுமா මේක වැදගත්ම දේ තමයි සභාපතිතුමනි මේ ව්‍යවස්ථාව ගැන කතා කරන්නේ අපි අවුරුදු 38කට වගේ කාලයකට පස්සේ 1978 ඉඳලා ගත්තොත් වැඩියෙන්ම භාවිතා කරපු ව්‍යවස්ථාව තමයි මේක. ඒතර අපි ආඩම්බර වෙන එක්සත් ජාතිපක්ෂ තරුණ මන්ත්‍රීවරු වශයෙන් අපේ නායකවරු DS මැතිතුමාලා ඩඩ්ලිලා ජෝන්ලා ජයා ජයවර්ධන මැතිතුමාලා ගාමිණී දිසානායකලා ලලිත ඇතුළම්පුදුල්ලා වගේ රනිල් වික්‍රමසිංහ මැතිතුමාලා වගේ නීතිඥවරු ඒ වගේම උගත් බුද්ධිමත් මේ රට ආදරය කරපු නායකයෝ තමන් පළමුව තබන්න නැතුව මේ රට පළමුව තබලා අපිට ආඩම්බර විය හැකි තීන්දුව විශාල ප්‍රමාණයක් එක්සත් ජාතිපක්ෂ නායකවරු අරන් තියෙනවා. සමහර අවස්ථාවල මම දැක්කා මේ ව්‍යවස්ථාව හරි නෑ මේ ව්‍යවස්ථාව වෙනස් වෙන්න ඕනේ කියන අදහස් පළ වෙනවා. මේ ව්‍යවස්ථාව හරි නෑ නෙමෙයි මේ මේවස්ථාව අද කාලෙට ගැලපෙන ආකාරය වෙනස් කරගන්න ඕනේ. මේ 1978 විවස්ථාව හැදුවේ ඒ කාල පරිච්ඡේදයේ තිබූ වකවානු අනුව රටේ ප්‍රශ්න निराකරණය කරගන්න ආර්ථිකය ලිබරල් කරලා ආර්ථිකය නිදහස් කරලා නිදහස් වෙළඳපොළ ඇති කරලා මේ සංවර්ධනය අද ලංකාව අපි යම්කිසි ආකාරයක සංවර්ධනයක් භුක්ති විඳිනවා නම් ඒ භුක්ති විඳින්නේ 1978 ජේවත් අදාදර මහත්තයාට පින් සිද්ධ වෙන්නේ. මන්දක මහින්දයාපා මන්තුමා ඒ වගේ මේ ඊට එහා පැත්තේ හිටියා අපේ ගාමේ ලොග්ගේ මැතිතුමාලා 1978 කෑ ගහලා කැමර දීලා මේ ව්‍යවස්ථාව අනුමත කරපු නායකයෝ අද අමතක වුණා වගේ පිල් මාරු කරලා පැති මාරු කරලා ප්‍රතිපත්ති මාරු කරලා මේ ව්‍යවස්ථාවට බයිනවා. මම බලාපොරොත්තු වෙන තරුණ මන්ත්‍රීවරයෙක් වශයෙන් කවදාවත් මට මේ තත්ත්වය උදා නොවේ කියලා අද මම මේ ගන්න තීන්දුව මේ ව්‍යවස්ථාව අනුමත කරන්න අපි අද මේ කරන සාකච්ඡාව අවුරුදු 10කට පස්සේ 15කට පස්සේ මේක හොඳ නැහැ කියලා කියනවනම් මම පිළිගන්නවා. අපි මම බරද්දක් කරා. අපි අතින් ව්‍යවස්ථාවක් සම්පාදනය වුණා. ඒකට මමත් පාර්ශ්වකරුවෙක් වුණා. ඒකේ වැරදි තියෙනවනම් ඒකේ වැරදි වලට මමත් වගකීම් යුතුයි කියන අපි සාධාරණව කෙලින් වැඩ කරන්න පුළුවන් අපිට ගතියක් තියෙනවා. එහෙම නැතුව මාරු වෙන දිශාවට ඉදිරිපත් වෙලා දේශපාලනය කරන්න ගියොත් සභාපතිතුමනි මේ රට අපි දිනු කරන්න හම්බෙන්නේ නැහැ. හැබැයි අපේ වාසනාවට මම දැක්කා ජනතා විමුක්ති පෙරමුණ අදහස් ප්‍රකාශ කරනවා. TNA සංවිධානය අදහස් ප්‍රකාශ කරනවා. ඒ වගේම වාසුදේව නානක්කාර මන්තුමාලා වගේ පිරිසකුත් අදහස් ප්‍රකාශ කරනවා. ගොඩාක් කලකට මගේ අදහස් වල දැක්කේ දේශපාලනය. අද හඳුන්නේ නැති මැතිතුමා ඇයි අද ගේන්න බැරි කියලා අහනවා. අවුරුදු 38කට පස්සේ ඉතාමත් අමාරුවේ අතක ඇඟිලි පහ වෙනස් වගේ මේ එතන ඉන්න 225 වෙනස් අදහස් දරන පිරිස. හැබැයි වැදගත් වෙන්නේ සභාපතිතුමනි ජනතා විමුක්ති පෙරමුණත් තියෙන්නේ සංවිධානයත් යම්කිසි ආකාරයකට සාධාරණ මාර්ගයකට ඇවිල්ලා ඉන්නවා. මේ දේශපාලනේ වර්තමානයේ අපි ගත්තොත් ගන්න තීන්දුව తీරන බැලුවොත් අපිට විවේචන තියෙනවා. ගොඩක් කලාවට ඒ විවේචන එල්ලෙන්නේ එක්සත් ජාතික පක්ෂයට. අපෙන් තමයි ඔක්කොම හොදලා අරින්නේ. හැබැයි මේ පක්ෂ දෙක යම්කිසි ආකාරයකට ප්‍රජාතන්ත්‍රවාදයේ යහපාලනය ස්ථාපනය කරන්න ඒකාධිපති වීරුව පරාජය කරන්න පවුල් පාරණේ පරාජනය කරන්න විශාල දායකත්වයක් දුන් පක්ෂ දෙකක් හැටියට අපිට අද යම්කිසි සහයෝගයක් ලැබලා දෙනවා මේ ව්‍යවස්ථාව වෙනස් කරන්න. විශේෂයෙන්ම සභාපතිතුමනි අපේ වාසනාවට මහින්ද රාජපක්ෂ මහත්තයාගෙන් පස්සේ මහින්ද රාජපක්ෂ මහත්තයා තමන් තමයි පළමුව තැබුවේ. ගත්ත හැම තීන්දුවක්ම 18 සංශෝධනය දිවි නැගුම තමන්ගේ පවුල ශක්තිමත් කරන්න තමන්ගේ සහෝදරව ශක්තිමත් කරන්න තමන් දරුවන් ශක්තිමත් කරන්න මේ ව්‍යවස්ථාව වෙනස් කරා මිසක් රටේ අනාගතය වෙනුවෙන් ජෝන් සෙනත් මැතිතුමා මම හිතන්නේ නිදි ලැණ කිට්ටද මන් දන්නෙත් නැහැ. එතුමා කියනවා
දැනට විචාරණයට ඉදිරිපත් කරන්න තිබුණ හින්දා ඒ ව්‍යවස්ථාව ඉදිරිපත් කරගන්න බැරි වුණාලු. එහෙම අවබෝධයක්වත් මහින්ද රාජපක්ෂ මන්තුමාට නැද්ද නීතිවරයෙක් වෙලා? අඩුම ගානේ එතුමාට ඒක දැනගන්න ඕනේ. නීති විද්‍යාලයේ පළවෙනි වසරේ ඉන්න හරියට නීති විභාගයේ කරානම් නීති විභාග ටික කරානම් ඒ දැනුම තියෙන්න ඕනේ. ජනමත විචාරණයකින් තොරව අපි ඒ සියලු 19 වෙනි සංශෝධනයේ ජනමත විචාරණයකින් තොරව කරන්න පුළුවන් ඔක්කොම දේවල් සම්මත කරුණා. ජනාධිපති බලය අඩු කරගන්න එක, පාර්ලිමේන්තුවේ බලතල ගේන එක, ඊට එහා කරන්න බෑ ජනමත විචාරණයක් නැතුව. දැන් මම දැක්කා නිමාසිරිපාල මහත්තයත් මේ ඡන්ද ක්‍රමය ගැන කතා කරනවා. මේ රටේ තියෙන ප්‍රශ්නේ ඡන්ද ක්‍රමය නෙවෙයි. ඡන්ද ක්‍රමයත් යම්කිසි ආකාරයක කොනක ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. හැබැයි ඊට වැඩිය සභාපතිතුමනි, මේ රටේ ජනතාව මහින්ද රාජපක්ෂ ආණ්ඩුව වෙනස් කරේ දූෂණය නවත්තන්න, රටේ සංවර්ධනය පටන් ගන්න කියලා කියන පණිවිඩය දෙන්න. අපනායන 2005 දී සභාපතිතුමනි 34 දළදාතික නිෂ්පාදනයෙන් අපේ රටේ මහින්ද රාජපක්ෂ බාර ගන්නකොට, මහින්ද රාජපක්ෂ රට බාර දෙනකොට අපනායන 114යි 120ක් පල්ලෙහාට බැහැලා. ලෝක වෙළඳපොලේ අපනායන 0.09 2005 2000 ඔය කියන ඔය කතා කරන മന്ത്രിවරු මහින්ද යාපලා බාර දෙනකොට දැන් කතා කරනවා, තේ ගැන කතා කරනවා, පොල් ගැන කතා කරනවා, රබර් ගැන කතා කරනවා. කොයිද හිටියේ 18 වෙනි සංශෝධනය පාස් කරද්දි මේ පාර්ලිමේන්තුවේ හොය කියලා අතේ ඉස්සෝ මහින්ද රාජපක්ෂ මහත්තයාට තව පාරක් ඉන්න කියලා, තව විනාශ කරන්න කියලා. අපි තෙල් මිල අඩු කරනවා. අපි තෙල් මිල අඩු කරා එකපාරක් මාස ගානකට පෙර. මේ දැන් අඩු වුණ තෙල් මිලට අපිට ඒක බලපාන්නේ තව මාස 4කින්. අපි තෙල් අරන් තියෙනවා මාස 4කට කලින්. ඒ ගත්ත වෙන මිලකට. මේ මිලට ගත්ත තෙල් අපි ඒ සහන අපි ජනතාවට ලබලා දෙනවා. අපි ජනතාවට සහන ලබා දෙන ආණ්ඩුවක්, නායකයෝ පිරිසක් ඉන්න පක්ෂයක්. විශේෂයෙන්ම සභාපතිතුමනි, අද අපි ආඩම්බර වෙන්න ඕනේ, සන්තෝෂ වෙන්න ඕනේ. තමන් ප්‍රමුඛත්වයට තියන්නේ නැතුව, තමන්ගේ දේශපාලන මතය ප්‍රමුඛත්වයට තියන්නේ නැතුව සභාපතිතුමනි මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාත් රනිල් වික්‍රමසිංහ මැතිතුමාත් ඉතා හොඳ සංයෝගයක්. පසුබිම් දෙකක් මෛත්‍රීපාල මහත්මයා ගමෙන් හොඳ පවුලකින්, රනිල් වික්‍රමසිංහ මහත්මයා ටවුමෙන් හොඳ පවුලකින්, අධ්‍යාපනය පැති දෙකක. හැබැයි දෙන්නම මනුෂ්‍යත්වය අගේන, සාධාරණත්වය අගේන, හොඳ බුද්ධියක් තියෙන හොඳ සංයෝගයක් අද අපේ රටේ වාසනාවට ලැබිලා තියෙනවා සභාපතිතුමනි. සමහරවිට රනිල් වික්‍රමසිංහ ජනාධිපති වුණා අපිට මේ සියලු දේවල් කරගන්න බැරි තත්ත්වයක් ඇති වෙන්න තිබුණා. එමන එක්සත් ජාතිපක්ෂයේ පමණක් අපි තීන්දුවන් ගැනීමේදී සමහරවිට අපි යම් කිසි ආකාරයක අපේ පක්ෂයට වාසහගත වෙන තීන්දුවන් ගන්න තිබ්බා. හැබැයි රට විනාශ කරනව නෙමෙයි, රට සංවර්ධනය කරනවා. මේ අවස්ථාවේදී සභාපතිතුමනි මේ කිසිම නායකයෝ දෙන්නට කරන්න බැරි කාර්යයක් මෙතුමාලා දෙන ඉටු කරනවා. අද ඇත්තට අපි මේ නායකයෝ දෙන්න ඉටු කරන්නේ විපක්ෂයේ කාර්යභාරය. විපක්ෂයට ඕන දේ තමයි මේ අපි ඉදිරිපත් කරන්නේ. මේ ව්‍යවස්ථා සංශෝධන, ව්‍යවස්ථා වෙනස් කිරීම, මේවා අපි ඒ කාලේ විපක්ෂයේ ඉඳලා කෑ ගහපු දේවල්, අපිට නොලැබුණු දේවල්. අපි ආණ්ඩු පක්ෂයේ ඉඳලා අද අපි මේවා ඉදිරිපත් කරනයි. ඒකට තමයි මේ සියල්ල එකග වෙන්නේ. කඩා කපා කරන්න හදනවා මේක හොඳ දෙයක්ින්ද අපිට සියලු වාසිය සියලු ජනතාවගේ ප්‍රසාද අපිට ලැබෙයි කියලා. හැබැයි ඇත්ත කතාව මේකයි සභාපතිතුමනි. මේදී අපිට දේශපාලන වශයෙන් මේවා වාසි. හැබැයි අපි කරන්නේ රටේ ඉදිරි අනාගතයට. අපිට ආඩම්බරයි. අපේ නායක හැම වෙලේම කරේ පළාත් සභා ක්‍රමය. අද මඩේ දදා හේතුවට ඒක තමයි අද අනුගමනය කරන්නේ. ඒකෙන් තමයි අද සුළු ජාතීන්ට යම් යම් බලතල ලැබිලා තියෙන්නේ. බලය බෙදීම. මේක අවශ්‍ය දෙයක්. අන්තිම මැතිවරණයේ ජනවාරි 8 වෙනිදා අපිට මතයක් ජනමතයක් ලැබුණා සභාපතිතුමනි. මේ මොකක් ජනමතය? පෞල්වාදය අවසන් කරන්න, පිස්සු කෙලින දේශපාලනය ඉවත් කරන්න, හොරකම් කරන දේශපාලන ඉවත් කරන්න, රටේ සාමය ඇති කරන්න සුදුවැන් සංස්කෘතිය අයින් කරන්න, පොලිස් පාලනය අයින් කරන්න, යහපාලනය ගේන්න, ප්‍රජාතන්ත්‍රවාදය ගේන්න, ඒ වගේම විශේෂයෙන්ම අපිට සුළු ජාතීන්, මම දන්නේ වචනේ හරිද නැද්ද කියලා, දෙමළ සහ මුස්ලිම් සහ අනිකුත් ඒ ජාතීන් වරමක් ලැබලා දුන්න අපේ ප්‍රශ්නයට අපිට විසුමක් ලබා දෙන්න කියලා. මේව තමයි පදනම් වුනේ. කොට්ටාස ක්‍රමයේ, චන්ද කොට්ටාස ක්‍රමයේ කියන්නේ කියලා ඒව නෙමෙයි පදනම් වුනේ. ඒවා අයිනේ තියෙන ප්‍රශ්න. අද මම දැක්ක ශ්‍රී ලංකා නිදහස් පක්ෂය කතා කරන්නේ මේ ගැන. මේ ජාතික ප්‍රශ්න අමතක කරන්න හදනවා. යුද්ධය අවසන් වුණා සභාපතිතුමනි, අපිට ඒක ගෞරවය දෙනවා ෆොන්සේකා මහත්තයාට. ඔය ගන්න ඔක්කොටම ඔය ගෞරවය ගන්න කියලා කියනවා. රණවික්‍රමසිංහ මහත්මයාට, මහින්ද රාජපක්ෂට,
සියලු දෙනාටම අපි ඒ ගෞරවය ලැබලා දෙනවා. ඒක නෙමෙයි ප්‍රශ්නේ සභාපතිතුමනි. මේ වෙනකොට අපේ රට ආර්ථික අර්බුදයකට මුහුණ පාලා තියෙනවා. රටේ බදු ආදායම දළදාතික නිෂ්පාදනයෙන් 10%යි. බංකොලොත් රටක සිම්බාබ්වේ ග්‍රීසිය වගේ රටක තියෙන තත්ත්වයක් මහින්ද රාජපක්ෂ මහත්තයා මේ රටේ උදා කරලා ගියා අපිට. අඩුම ගානේ මේ සංයුතිය අනුව මේ බදු සංයුතිය අනුව අපිට 20%ක් අඩුම ගානේ ආදායමක් ලබන්න ඕනේ රට දියුණු කරන්න. සහනාධාර දෙන්න නම්. එහෙම දෙයක් ඉතුරු කරලා ගියේ නැහැ අපිට. අපිට ඉතුරු කරේ බංකොලොත් රටක් 10%යි බදු ආදායම රටේ. ඕනම රටක 25%යි බදු ආදායම. එහෙම දුන්න රටේ තමයි සභාපතිතුමනි අපි මේ සම්මුතිවාදය ඇති කරලා සාධාරණත්වය ඇති කරලා ප්‍රජාතන්ත්‍රවාදය යහපාලනය ජනවාරි 8 වෙනිදා ඉඳලා සභාපතිතුමනි අපි 50 කීයක් ගෙනවද මේ රටේ ඉදිරි අනාගතයට? අපි කොමිෂන් සභා ගෙනාවා. අපි සාධාරණත්වය ඇති කරා මේ රටේ. අපිට තොරතුරු දැනගැනීමේ පනත පවණේ තාම අපිට ගේන්න බැරි වුණේ. ඒකත් අපි ගේනවා ඉතින් ඉක්මනින්. අපි පොරොන්දු වුණ හැම දෙයක්ම මෛත්‍රීපාල සිරිසේන මැතිතුමත් රණල් වික්‍රමසිංහත් කරා. ඇයි ඒ කරේ? ලැජ්ජාව තියෙන, ගරුත්වය තියෙන නායකයෝ දෙන්නෙක් වශයෙන් එතුමාලා දෙන්න දැනගත්තා. ඒ දුන්නු පොරොන්දු වලට අපි ගෞරවයක් දෙන්න ඕනේ කියලා. ඒයින්ද ඒව ඉටු කරා එතුමාලා දෙන්න අඩුපාඩුවක් නැතිව. මේක සංකීර්ණ ප්‍රශ්නයක් සභාපතිතුමනි. ආසන ක්‍රමය ගැන කතා කරනවා කැනඩාව, එංගලන්තය වගේ රටවල් ආසන ක්‍රම එපා කියලා කියනවා. මේවා ඉතා අපි සංවේදීව කතා කළ යුතුයි. සුළු ජාතීන්ගේ අයිතිවාසිකම් අපි ආරක්ෂා කළ යුතුයි. ජය ජයවර්ධන මැතිතුමාලා මේ ක්‍රමය ගෙනාවේ ඒ සඳහා. ඒකෙන් තමයි අපි අද ඒ ප්‍රශ්න නොවන අධිකාරයේ දේශපාලනය කරන්න පුළුවන්. දෙමළ ජාතිකයට, මුස්ලිම් ජාතිකයට, බර්ගර් ජාතිකයට නැත්නම් වෙනත් පදනමක් තියෙන ජාතික පදනමක් තියෙන ජාතිකයට නුවරින් මාතලෙන් යාපනයෙන් ඕන ප්‍රදේශයකින් පාර්ලිමේන්තු රැඳ පළාත් සභාවට එන්න පුළුවන් ක්‍රමය ඇති වුණේ ඒ ක්‍රමයේ හින්දා. ඒවා අපි අමතක නොකළ යුතුයි. විශේෂයෙන්ම සභාපතිතුමනි මේ මිශ්‍ර ක්‍රමය මොන ක්‍රමය ගෙනාවත් ඒ ජන අනුපාතය අනුව තමන්ගේ නියෝජනත්වය ලබා ගන්න බැරි ක්‍රමයක් ගෙනාවොත් කවදා හරි නැවත අපි මේ යුද්ධයක් ඇති කර තත්ත්වය මෙරට ඇති කරනවා. ඒ හින්දා අපි ඉල්ලා හිටනවා මේවා දවසෙන් දෙකෙන් ගහෙන් ගෙඩි වැටෙනවායි කරන්න පුළුවන් දේවල් නෙමෙයි. හැබැයි අපි ආරම්භයක් කරන් තියෙනවා. මේ පාර්ලිමේන්තුව අපිට බලය ලැබිලා දැන් මාස 4ක් මාස 5ක් 6ක් වගේ කාලයක් ඉතා සුළු කාලයක් තුළ විශාල කාර්යභාරයක් අපි කරලා තියෙනවා සභාපතිතුමනි. එහෙනම් අපි වැඩි අවධානය යොමු වෙත්තේ මේ ජාතික ප්‍රශ්නේ කොහොමද විසඳන්නේ කියලා. යුද්ධය ඉවරයි. හැබැයි ජාතික ප්‍රශ්න ඉවර නැහැ. ඒසඳ අනිවාර්යෙන්ම අපි විසඳුමක් ලබා දිය යුතුයි. එහෙම දෙන්නේ නැතුව මේ රට ඉදිරියට අරන් යන්න බෑ අපිට. හැබැයි විසඳුමක් ලබා දුන්නොත් සභාපතිතුමනි ඊළඟ මැලේසියාව, ඊළඟ කොරියාව බවට ලංකාව පත් කරන්න පුළුවන් හැකියාව තියෙන නායකයෝ අපේ පක්ෂේ ඉන්නවා. මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා කියන්නේ, රනිල් වික්‍රමසිංහ මැතිතුමා කියන්නේ, මලික් සමරවික්‍රම මැතිතුමාලා කියන්නේ ව්‍යාපාර ලෝකයේ ගැන හොඳ අවබෝධයක් තියෙන නායකයෝ. අද මම අජිත් පෙරේරා මැතිතුමා කතා කරා. අපි රටින් පිට මූදු ප්‍රදේශයේ ඉන්දියාවට පාවිච්චි කරන්න පුළුවන් සූර්ය බලය දෙන්න ඕන ඒ අවශ්‍ය තාක්ෂණය වගේම විශේෂයෙන්ම හුලං බලයෙන් විදුලිය නිෂ්පාදනය කරන අවස්ථා උත්පාදනය කරන්න අපි බලාපොරොත්තු වෙනවා. ඒවා අපි ඉන්දියාවට විකුණන්න බලාපොරොත්තු වෙනවා. ඒවේ ගාන බිලියන 5යි බිලියන 10යි වගේ ප්‍රමාණයක් වගේ ප්‍රමාණයක විශාල මුදල් තියෙන ඒවා ව්‍යාපාර. හැබැයි ඒවෙන් අපි කොමිස් මුදල් ඉල්ලන්නේ නැහැ. අජිත් පෙරේරා මැතිතුමා කිව්වේ කොමිස් ගාන නම් ගන්න පුළුවන් 120ක් 30ක් ගන්න නම් බිලියනයක් බිලියන් දෙකක් සාක්කුවේ. නැත්තම් අපි දන්නව අහු වෙන්නේ නැතුව කරන්නත් ඕවා. කාගේ නමකට පිටරට ගිනුමක. හැබැයි එහෙම කරන්ඩ නෙවෙයි මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා, රන්ලික්ස් මැතිතුමාලා, මලික් සමර මැතිතුමාලා හැමෙලේම අපිට උපදෙස් දෙන්නේ. මම රාජ්‍ය අමාත්‍යවරයා. මොකද එතුමා කියන්නේ? හැම වෙලේම සුජීව විනිවිද භාවයෙන් යුතුව කරන වැඩේ කරන්න. අපි කරනවා ඒක අනිවාර්යෙන්. ආයෝජක අද රටට එනකොට කියනවා සභාපතිතුමනි අලුත් රටකට ආවා කියලා හිතනවා. මොනවද අපි ඉල්ලන්නේ එතුමාලගෙන්? අපි අහන්නේ අපේ ගාන කීයද, අපේ මල්ලී ගාන කීයද, අපේ බාප්පායි ගාන කීයද, හැමතුමායි ගාන කීයද කියලා අපි අහන්නේ. අපි අහන්නේ රැකියා ප්‍රමාණය කීයද, ආයෝජනයේ විදේශ ආයෝජනයේ ඩොලර් ප්‍රමාණයෙන් කීයද, රටේ උත්පාදනය ආදායම් ප්‍රමාණය කොපමණද, දියුණු තාක්ෂණය මොකක්ද දෙන්නේ කියන එක තමයි අපි අහන්නේ සභාපතිතුමනි. අද ආයෝජක කියනවා ඔවුන්ට හැංගෙනම අලුත් රටකට ආවා කියලා මෙහෙම තත්ත්වයක් මේ රටේ තිබුණ නැහැ කියලා. ඒ තත්ත්වය උදා කරේ මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා, රණලික්ෂ මැතිතුමා. එතුමාලා දෙන්න බං හුණු ගාන නෙමෙයි.
එතුමාලා දෙන්න ඒ කරපු කාර්යභාරය අපි අගය කරන්න ඕනේ. එතුමාලගේ නායකත්වයෙන් තමයි අපිත් අර කියනවා කක්කුට්ට ඇදේට යනවනම් පැටවුත් යන්නේ ඇදේට කියලා. කලින් කක්කුට්ට ගියේ මැදේට, පැටව ගියේ ඊට වැඩි ඇදේට, දෙපැත්තරම ගියා පැටව. හැබැයි මෙවර සභාපතිතුමනි අපිට වැදගත් නායකරු දෙන්නේ මේ රට පාලනය කරන අවුරුදු පහක් මේ නායකරු දෙන්න මේ රට පාලනය කරොත් අපිට මේ රට හරි මාර්ගයට හරි දිශාවට යොමු කරන්න පුළුවන්. එතුමාලට උපදෙස් දෙන්න කිරියල්ල මැතිතුමාලා, ජෝන් සෙනෙවත් මැතිතුමාලා නීතිඥවරු ඉන්නවා. අපි රට ගැන හිතමු. ජනතා විත්තු පෙරමුණ කියනවා ඇයි අද ගෙනාවේ නැත්තේ කියලා බෙල්ලෙන් අල්ලා බෙල්ලට පිය තියලා. අද ගේන්න අපි මේක ඉදිරිපත් කරලා තියෙනවා. සියලු දෙනා අදහස් ලබා ගන්න ඕනේ. අපිට පුළුවන් මේක. අපි කොච්චර අමාරුවෙන්ද ජනවාරි 8 වෙනිදා ඉඳලා ඉතුරු 50 ක සම්මත කරගත්තේ. තුවක්කු අපේ ඔළුවට තියලා තිබ්බේ විපක්ෂයේ මන්ත්‍රීවරු. ජෝන් සෙනෙවත් මැතිතුමා කිව්වා හොරා කියනවලු. අරවා කියනවලු මේවා කියනවලු. හොරා නම් හොරා තමයි. ඒක ජනාධිපති අගමැද්ද ඒව අපිට වැඩක් නැහැ. මෛත්‍රීපාල මහත්තයා හොරකම් කරා නම් එතුමාටත් ඒකයි. රලික්ස් මහත්තයා හොරකම් කරා නම් ඒ කරපු කාර්යභාරය ජනාධිපති වශයෙන් කරපු කාර්යභාරය වෙන එකක්. හැබැයි හොරකම් කරන්න ලයිසන් එකක් නෙමෙයි යුද්ධයට ඉදිරිපත් වීම, නැත්නම් මේ රටේ ජනාධිපති වීම, අගමැති වීම, ඇමති වීම, ඒක හොරකමට ලයිසන් එකක් නෙමෙයි. හොරා නම් හොරාට පොලිසිය ක්‍රියාත්මක කරන්න ඕනේ. ඒකයි රටේ ජනතාව බලාපොරොත්තු වෙන්නේ. හැබැයි කරපු ඉතුරු කාර්යභාරයට අපි අගය කිරීමක් කරන්න ඕනේ. ඒක අපි නෑ කියන්නේ. ඒක වෙනම ප්‍රශ්නයක්. එයින්ද සභාපතිතුමනි විශේෂයෙන්ම අපි අවධාරණය කරනවා ගොඩක් පක්ෂ දේශපාලනය කරන්න. හැබැයි එක්සත් ජාතික පක්ෂය අපි දේශපාලනයත් කරා. අපි හැබැයි රට ගැන හිතුව පක්ෂයක් හැම වෙලේම. විවෘත ආර්ථිකය, නිදාස් ලිබරල් ආර්ථිකය, අද ලෝකයෙන් පිළිගන්න ක්‍රමවේදය, ඉන්දියාව, චීනය, සියලු රටවල් පිළිගන්න ක්‍රමවේදය 78 අපි නායකයෝ දැක්කේ. බැන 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 කරන්නේ අපි අපි කරපු දේවල්මයි මේ විපක්ෂය කරන්නේ. මහින්ද රාජපක්ෂ මහත්තයා අපි කරපු ව්‍යවස්ථා උඩ උඩ හිටගෙන වැඩ කරේ. එයින්ද අපි එක්සත් ජාතික පක්ෂය කවදාවත් වැරදි දේවල් කරේ නැහැ. පළාත් සභා ක්‍රමය, ජනාධිපති ක්‍රමය මේක තා හොඳයි. ජනාධිපති ක්‍රමය ඒ හොඳයි. හොඳ බෙනවලන් ලීඩර්. ඉෆ් ඉට්ස් අ බෙනවලන් ඩික්ටේටර් ඉට්ස් ගුඩ්. හැබැයි හොරෙට්ට හම්බුනොත්, මංකොල්ලකාරයට හම්බුනොත්, සල්ලාලෙට හම්බුනොත් ඒක ඉවරයි. අන්න ඒක නවත්තන්න තමයි අපි මේ ජනාධිපති වෙනස් කරන්න කියන්නේ කියන්නේ සභාපතිතුමනි. නැත්නම් මෛත්‍රීපාල සිරිසේන මහත්තයාටත් රලික්ස් මහත්තයාටත් මේ බලතල දරා ගන්න බෑ. මේකේ පිස්සු නටයි කියන හේතු වින්දා නෙමෙයි. මෙතුමාලා දෙන්න කවදාවත් එහෙම කරන්නේ නැහැ. හැබැයි කලින් සිදු වුණා වගේ තත්වයක් ඇති වුණොත්, පෞල් පාලනයක් ඇති වුණොත්, රට විනාශ වෙන්න පටන් ගත්තොත්, රට ඉදිරි ගමන අමතක කරොත්, තමන්ගේ පෞල ගැන පමණක්, තමන්ගේ හෙන්චයියන් ගැන පමණක් උනන්දු වෙන නායකෙක් පත් වෙයි කියන බයට තමයි අපි මේ ජනාධිපතිරම වෙනස් කරන්න කියන්නේ. නැත්තම් සභාපතිතුමනි ඔබතුමාට මතක ඇති සිරිමාව බණ්ඩාරනායක අගමැති වරිය වශයෙන් ක්‍රියා කරනකොට ක්‍රියා කරපු ආකාරය. සියලු බලතල ඔය කියපු විධායක බලතල අපේ මහත්සානායක මහත්තයාට හොඳට මතකයි. එතුමාගේ තාත්තා ඉන්න කාලේ ඔయిత වැඩිය ලොකුවට ඔවා ක්‍රියාත්මක කරා. ඒ දවස්වල 70 71 ඉඳලා 76 වෙනකන් නැද්ද මහත්තයා? ඉතින් මේ ජනාධිපතිකම වෙනස් කරා කියලා ඒකාධිපතිවරෙන් ක්‍රියා කරන නායකයෙක් නවත්තන්න බෑ කියන එක නෙමෙයි මේකෙන් කියන්නේ. එහෙම එකෙක් එයි සමහරලාට. අපේ අවසනාවක් තිබ්බොත් අපේ ඵලයේ අපේ පක්ෂයෙන් බලය ගිලින දවසක එහෙම එකක් ඇති වෙන්න පුළුවන්. හැබැයි අපේ පක්ෂ නායකයෝ සභාපතිතුමනි ජයා ජයවර්ධනලා, ගාමිසා නායක ලලිත් ඇතුළමුදුල්ලා, රනිල් වික්‍රමසිංහ මහතුරු වගේ පිරිසක් කවදාවත් මේ රටට අහිතකර දේවල් කරේ නැහැ. දේශපාලනය කරා. හැබැයි රටේ අනාගතය වෙනුවෙන් හැම කාර්යභාරයක්ම කරේ. ඒ නිසා තමයි අද මේ රට මෙහෙමත් ඉතුරුලා තියෙන්නේ අපිටද. බලාපොරොත්තු වෙන GSP සහනය අපි බලා ගන්න ලබා ගන්න මේ අවුරුද්ද ඉවරනකොට ඒවා විනාශ කරපු දේවල් බැන්න GSP සහනයට. ඒකෙන් මහින්ද රාජපක්ෂ මහත්තයාටවත් ඒ ඇමතිවරුන්ටවත් හානියක් සිදු වුණේ නැහැ. හානිය සිදු වුණේ අපේ ගමේ ඉන්න තරු තරුණියන්ට. රැකියා අවස්ථාව නැති වුණා. අපි නැවත ඒ රැකියා අවස්ථාව ඇති කරන් GSP සහනය ලබා දෙන්න. ගරු ඇමතිතුමා තව විනාඩි දෙකක් තියෙනවා. Thank you. බිලියන 5ක් තියෙන අපේ අද ඇඟලුම් කර්මාන්තය බංග්ලාදේශයේ 94 අපි බාර දෙනකොට සභාපතිතුමනි බිලියන 4යි අපේ ඇඟලුම් කර්මාන්තය. අද බිලියන 5යි බිලියන 1යි වෙනස. බංග්ලාදේශයේ බිලියන 2.94යි 94 අද බිලියන 24යි. බිලියන 24යි බංග්ලාදේශයේ. ඒ විනාශය කරේ හිටපු ආණ්ඩුව. නැවත GSP සහනය ලබා දීමෙන් සභාපතිතුමනි බලාපොරොත්තු වෙනවා. ඇඟලුම් කර්මාන්තය බිලියන 5යි වැහිලා තියෙන 50ක් අපි හොයාගත්ත කර්මාන්ත අපි ඒව අරිනවා.
අලුතින් කර්මාන්ත තව 50ක් අපි අරින්න බලාපොරොත්තු වෙනවා. කර්මාන්ත 150ක් විතර අපි GSP සහනය ලැබුණාම අරින්න බලාපොරොත්තු වෙනවා. මේ රටේ නැවත ස්වර්ණමය යුගයක් නැවත අපි බිහි කරනවා. මේ රටේ ඇඟලුම් කර්මාන්තේ ඒ තාක්ෂණ දියුණු මට්ටමේ අපි පාවිච්චි කරන ඒවට රැකියා විශාල ප්‍රමාණයක් ඇති කරන්න පුළුවන්. බිලියන 5 තියෙන අපි ඇඟලුම් කර්මාන්තේ බිලියන 16ට ගේන්න අපි වැඩ කටයුතු මේ වෙනකොට සූදානම් කරලා තියෙන සභාපතිතුමනි. ඒ වගේම අපි මත්ස්‍ය තහනම අපි ඉවත් කරන්න කටයුතු කරලා තියෙනවා. ඉතා ළඟදී තහනම ඉවත් වෙයි. ඒ වගේම අපි EDB ආයතන මලික් සමරික මැතිතුමාගේ අගමැතිතුමාගේ උපදෙස් අනුව හැමදාම අපි මේ අංශ අපි හම්බ වෙනවා. IT ඉන්ඩස්ට්‍රි එක අපි බලාපොරොත්තු වෙනවා බිලියන 1කට ලඟ වෙලා තියෙන බිලියන 5 දක්වා නම් වන්න 2020 වෙනකොට. ඒ වගේම අනෙකුත් කර්මාන්ත බලාපොරොත්තු වෙනවා බිලියන 11 අපි අපනයන බිලියන 30 දක්වා වැඩි කරගන්න 2020 වෙනකොට සභාපතිතුමනි. ඒ මොනොත් විශාල රැකියා ප්‍රමාණයක් උත්පාදනය වෙනවා. මේ ප්‍රශ්න අපි නිරාකරණය කරගත්තොත් නැවත අලුත් ව්‍යවස්ථාවක් ඇති කරලා මේ ජාතික ප්‍රශ්නයට මේ බොරු කතා කරලා වැඩක් නැහැ. මේ ඡන්ද ගැන කතා කරනවා නිමාසිරිපාල මහත්තයා ජෝන්සන්වත් මහත්තයයි. රටේ ජනතාවට තියෙන මෙතන අපි ඇහුවොත් අපේ කාර්ය මණ්ඩලයේ මොකක්ද තියෙන ප්‍රශ්න කිව්වොත් ඡන්ද ක්‍රමය නෙමෙයි. එතුමාලා කියයි ඔබතුමාලා මොන ඡන්ද ක්‍රමයට දින්නත් අපිට කමක් නැහැ කියලා. එතුමාලා කියන්නේ මේ රටේ ආර්ථිකය මේ රටේ ජාතික ප්‍රශ්න විසඳුමක් ලබා දෙන්න හොරකම නවත්තන්න කියන එකයි රටේ ජනතාව කියන්නේ. අපි එකෙන් ප්‍රශ්න දෙකකට උත්තර දීලා තියෙනවා. හොරකම නැවැත්තුවා. ඒ වගේම ජාතික ප්‍රශ්නෙට විසඳන්න අවශ්‍ය පදනම ඇති කරලා තියෙනවා අපි අපේ දේශපාලන ගමන ගැන හිතන්නේ නැතුව. දේශපාලන වශයෙන් අවාසි වුණත් අපි ඒ සීළු අනපන ජනවාරි 8 වෙනිදා ඉඳලා ඇති කරලා අගමැතිතුමා ලෝභ නැතුව ජනාධිපතිතුමා ලෝභ නැතුව රටේ අනාගතය වෙනුවෙන් අපේ වාසනාවට පහළුණු නායකයෝ දෙන්නෙක් සභාපතිතුමනි එතුමාලා දෙන්න ඔය කුලල් ගා ගන්න ඔය කෑ ගන්න පරාර්ථකාමී දේශපාලනය කරන පිරිසක් ඉන්නවා මේ ස්ථානයේ. හැබැයි ඒ පිරිස බලන්නේ තමන්ගේ සුඛ විහරණය පමණයි. තමන්ගේ වල් කීයක් ගන්නවද? තමන්ගේ හේන්චයි වලට ගෙවල් කීයක් කරන් දෙනවද? කාගේ නම් වලට ලියන්නේ වෙන නම් වලට ලියනවා? එහෙම හොරකම ගැන පමණක් කල්පනා කරනවා. ඒ හොර අවුනොත් මොනවද වෙන්නේ කියන දේ ගැන පමණක් කල්පනා කරනවා සභාපතිතුමනි. නැත්තම් ওই විවස්ථාව ගැනවත් ඔය කිසිම ගයක් ගැන එතුමාලට ඌමනාවක් නැහැ. මේ වාසුදේව නානක්කාරලා වගේ මම හිතන්නේ අතරමං වුණු දේශපාලන පිරිසකුත් ඉන්නවා. හිතේ තියෙනවා යමක් කරන්න ඕනේ කියලා. හැබැයි සමහරලාට දන්නේ නැහැ යන දිශාව මොකක්ද කියලා. හැබැයි එතුමාලත් එක්ක අපි වැඩ කරන්න කැමතියි. ඉන්ද සභාපතිතුමනි ඉදිරි අනාගතයේ වෙනුව අපි බලාපොරොත්තු වෙනවා සියලුම දේශපාලන අතහැරලා TNA සංවිධානයත් ජනතා විතුරන සෑහෙන හොඳයි. හැබැයි ඒ පිරිසත් දේශපාලන අතහැරලා මේ එක්සත් ජාතිපක්ෂ සහ අපි ජනාධිපතිතුමා ඇතුළු මේ අපි මේ කොටස කරන්න ඉතා අමාරුයි. මේ ජාතික ප්‍රශ්නේ විසඳගන්න අනිත් ඒවා අයින් කරගන්න අනිත් ඒවා පස්සේ විසඳගමු. මේ ජාතික ප්‍රශ්න අනිවාර්යයෙන්ම විසඳගත යුතුයි. මේ සඳහා විසඳගත්තොත් අපිට විශාල ආර්ථික උද්දාමයක් මේ රටේ ලබන්න පුළුවන් සභාපතිතුමනි. ඉන්ද බලාපොරොත්තු වෙන සිවිල් දෙනාමගේ සහයෝගය ලැබලා දෙන්න දේශපාලන අමතක කරන්න තමන්ගේ පෞද්ගලික ගමන ගැන පොඩ්ඩක් අමතක කරලා මේ ඉතා සුළු කාලයක් රටේ ඉදිරි අනාගතය වෙනුවෙන් මේ විවස්ථාව සම්පාදනය කරලා කාලයට ගැලපෙන උචිත ආකාරයේ තව අවුරුදු 20කින් මේක අපි වෙනස් කරයි. මහාන්ත මහත්තයලගේ අපේ නායකත්වයටද හැබැයි මේ දැන් තියෙන තත්ත්වය අනුව මේ අනිවාර්යයෙන්ම ජාතික ප්‍රශ්නය ඇතුළු අනෙකුත් ප්‍රශ්න මේ ව්‍යවස්ථාව සංශෝධනය කරලා ව්‍යවස්ථාව වෙනස් කරලා කරන්න පුළුවන් මොන දෙයක් හරි මේ ව්‍යවස්ථාවට කරලා කාලෙට උචිත ආකාරයේ ගැලපෙන ආකාරයේ සකස් කරලා මේ රටේ ජනතාවගේ අනාගතය වෙනුවෙන් තමන්ගේ වටිනා ඡන්දය පාවිච්චි කරලා සහයෝගය ලබා දෙන්න කියලා ඉල්ලමින් මගේ වචන සුව පවසන් කරනවා. බොහොම ස්තුතියි. ස්තුතියි. ගරු Honorable Sri Mohan, we have 9 minutes. Honorable Member, on Saturday, January 9th, 2016, excellent notice of motion brought to this Parliament by this government with the guidance of Honorable Prime Minister Ranil Wickremesinghe and His Excellency President Maithripala Sirisena. This is an excellent effort taken by you which expected needs of the country identified by not only by the people of the nations but also by the international observers like United Nations organizations. In your notice of motion, paragraph 2, expressing like that, people also have at presidential election
held on 8th of January 2015, given a clear mandate for establish a political culture that respects the rules of law and strengthen democracy. Paragraph 3 is as follows. His Excellency Maithripala Sirisena, President of the Democratic Socialist Republic of Sri Lanka, have clearly expressed his desire to give effect to the will of the people expressed at the aforesaid presidential election by enacting a new constitution that abolishing the executive presidency. Paragraph 4 expressed three important preambles. One is abolishing the executive presidency. Second, ensure a fair and representable electoral system. Third one provides a constitution of resolution of the nations. Issues promote national reconciliation, establish a political culture that regrets the rule of law, guarantees of the people, fundamental rights and freedoms that assure human dignity and promote responsible and accountable government. In your proposed amendment to the resolution of Constitution Assembly presented yesterday, you have decided to delete paragraph 2, 3, 4 on the page 1. Excellency President and Honourable Prime Minister, as a parliamentarian of this House, I have a responsibility to express my views for your urgent consideration. Both of you created a baby who is expected to grow up as a good human being. Yesterday, both of you, Excellency President and Prime Minister, cut off the head of the baby, which means new constitution for the Sri Lanka. Now it is a dead body of the nations without the head. How you feel the baby will grow up without the head? How are you going to feed for the baby without a mouth? Yes, you can feed for the baby by the nasogastric tube. Please keep in your mind, now your constitutional assembly doesn't have the brain. நல்லதொரு பயணம் தொடங்கினீர்கள் இந்த நாட்டை மீட்டெடுப்பதற்காக சிறந்ததொரு மலையுச்சியை காட்டினீர்கள் அங்கே பல மரங்கள் தெரிந்தன சிறந்த காற்று குளிர்மையுடன் வீசுவது போல் இருந்தது தூய நீர் வடிந்தோடியது போல் இருந்தது அதை நோக்கி பயணிக்கலாமா என்று கேட்டீர்கள் இந்த நாடும் மக்களும் உங்களை ஆமோதித்தது உங்கள் பின் பயணிக்க ஆரம்பமாகினர் நாங்களும் பாராளுமன்ற உறுப்பினர்களாக உங்களுக்கு உரம் கொடுத்தோம் மனதில் திடம் கொடுத்தோம் எதற்காக இலங்கை மக்களாக 30 வருடம் கொடிய இனப்போரில் உள்நாட்டு போரில் சிக்கி தவித்தனர் அல்லவா நாம் அதனால்தான் உங்கள் வழி வந்தோம் நிம்மதியாக வாழ வேண்டுமென்று இந்த பாராளுமன்றத்தில் சிலருக்கு மறந்துவிட்டது இரத்த வரலாறு மலையுச்சியை நோக்கி பயணிக்க தொடங்கிய போதே எங்களில் சிலர் உங்களுக்கு மடுவை காட்டுகிறார்கள் இந்த பாராளுமன்றத்தையே சகதியில் சிக்க வைக்க முயற்சிக்கிறார்கள் மேன்மைமிகு ஜனாதிபதி அவர்களே பிரதம மந்திரி அவர்களே நீங்கள் எண்ணுகிறீர்களா அவர்கள் காட்டும் பாதை சரியானது என்று இல்லை மடுவிலே போய் சகதியில் சிக்கும் பாதை வளமையான இனவாதிகளின் பாதை அன்று SWRD பண்டாநாயக்கா அவர்கள் இலங்கை நாட்டை தேசிய ஐக்கியம் நோக்கி அழைத்து சென்றார் வரலாற்று உடன்படிக்கையாக பண்டா செல்வா ஒப்பந்தத்தை உடன்படிக்கையை ஜூன் மாதம் 26ஆம் தேதி 1957ஆம் ஆண்டு உருவாக்கினார் கௌதம புத்தன் பெயரால் புனிதனாக காட்டிக்கொண்ட கொடிய விசக்குரிமியாக உருவெடுத்த பிக்கு ஒருவரால் பண்டாநாயக்கா அவர்கள் கொல்லப்பட்டார் முதலில் இனமுருகல் நிலைக்கு துப்பாக்கி குண்டை பாவித்தது ஒரு பௌத்த துறவி என்பது வரலாறு ஆகியது இன்று வரை லட்சக்கணக்கான சிங்கள தமிழ் முஸ்லீம் மக்களை இனவேறுபாடு இன்றி இழந்திருக்கின்றோம் அனைவரும் இலங்கையர்களே வெள்ளையர்களின் அடக்குமுறைகளுக்கு
எதிர்த்து போராடியவர்களில் வன்னி மண்ணில் போராடியவன் பண்டார வன்னியன். அவனுக்கென்று ஒரு வீர வரலாறு உண்டு. கப்பங்கொடுத்து பிச்சை ஏந்தியவன் அல்ல அவன். அரசியல் அமைப்பு மாற்றம் என்ற போர்வையில் நீங்கள் போடும் பிச்சையை ஏந்துபவர்கள் அல்ல தமிழ் தேசிய கூட்டமைப்பு என்பதை மறந்து விடாதீர்கள். இதுதான் இறுதி சந்தர்ப்பமாக கூட இருக்கலாம். தமிழ் மக்களுக்கு மட்டுமல்ல, இது முஸ்லீம் சிங்கள மக்களுக்கும் கூட இன ஐக்கியத்தை பேணும் ஒரு இறுதி சந்தர்ப்பமாக இருக்கலாம். போர்க்குற்ற விசாரணைகள் காத்து கொண்டிருக்கின்றன. மேக்ஸ்வெல் பர்ணகமா அவர்களின் ஜனாதிபதி ஆணைக்குழு விசாரணை சர்வதேச தரத்துக்குரியது அல்ல என ஐநா சபை நிராகரித்து பலகாலம் கடந்துவிட்டது. தமிழினமும் உங்கள் விசாரணைகளை நிராகரித்து பலகாலமாகிவிட்டது. இன்று மேன் மக்களை ஏமாற்றுகிறீர்கள் ஜனாதிபதி அவர்களே. மேக்ஸ்வெல் அவர்கள் கூறுகிறார், படையினருக்கு எதிராக அவரது செயல்பாடு இருக்காது என்று. ஒரு நீதிபதி சொல்கின்றார், இளைஞர்களை சட்டவிரோதமாக காணாமல் செய்யப்பட்டதற்கு, கொலை செய்யப்பட்டதற்கு காரணமாக படையினர் இருந்திருக்கிறார்கள். இன்றும் வெளிவரும் உண்மைகள் உங்களுக்கு பறைசாற்றும். மீண்டும் எதற்காக இந்த மேக்ஸ்வெல் பர்ணகம ஜனாதிபதி ஆணைக்குழு? சர்வதேச நீதிபதிகள் உள்ளடங்கிய போர்க்குற்ற விசாரணையின் முன் நிறுத்தப்பட வேண்டியவர்கள் நாட்டை தவறான பாதையில் திசை திருப்ப முயல்கிறார்கள். உங்களை சேற்று சகதியில் சிக்க வைக்க பார்க்கிறார்கள். 19 தடவைகள் அரசியல் ஜாப்பில் மாற்றங்கள் கொண்டு வரப்பட்டுள்ளன. இன்றும் தவறுகளிலிருந்து பாடங்களை கற்றுக்கொள்ள நாம் தயாராக இல்லை என்பது வேதனைக்குரியது. கடந்த காலங்களில் உங்களது முக்கிய அரசியல் ஜாப்பு அமலாக்கலில் தமிழர்கள் பங்கு பெறவில்லை என்பதை கவனத்துக்கு எடுத்துக்கொள்ளுங்கள். இதுவரை இன நல்லிணக்கத்துக்கு முரணாகவே உங்களதும் ஆட்சிக்கு வந்த அரசுகளும் செயல்பட்டு வந்திருக்கின்றன. எனவே இம்முறையும் தமிழ் மக்களை ஒன்றிணைத்து பயணிக்கப் போகிறீர்களா அல்லது தங்களது பேர்வாத தனிப்பயணத்தை செய்ய போகின்றீர்களா என்பதை நாம் பொறுத்திருந்து பார்ப்போம். தமிழ் தேசிய கூட்டமைப்பு ஆரோக்கியமான இன நல்லிணக்கத்துக்கு என்றும் எதிராக செயல்படாது. அதே சமயம் உங்களது அடிமை சாசனங்களுக்கும் என்றும் அடிமைப்படாது என்பதை கூறி வைக்க விரும்புகின்றேன். ஐநா சபையின் அரசியல் விவகார பிரிவு வரை தமிழரின் இனப்பிரச்சினை ஏற்றுக்கொள்ளப்பட்ட ஒரு விவகாரமாக மாறியுள்ளது என்பதை மறந்து விடாதீர்கள். மீண்டும் ஒரு இனப்படுகொலை நடப்பதை ஐநா சபை பார்த்து கொண்டிராது என்பது தீர்மானிக்கப்பட்டுள்ளது. எனவே புதிதாக கொண்டு வரப்பட இருக்கும் அரசியல் ஜாப்பில் தமிழர்களின் அபிலாசைகள் 100% தீர்த்து வைக்கப்பட வேண்டும். உங்களது அரசியல் ஜாப்பு தமிழர்களின் தார்மீக உரிமைகளை ஏற்றுக்கொள்வதாக இருக்க வேண்டும். மறுப்பீர்களானால் நாம் தொடர்ந்து தனித்தே வாழ தொடர்ந்து போராட வேண்டியவர்களுக்காக நிர்பந்திக்கப்படுவோம் என கூறி என்னது உரையை முடித்துக்கொள்கிறேன். நன்றி. தேங்க்யூ. கரு பாலித்தரங்கி பண்டார மத்மா கருசு பாபத்துமணி மீ வியாஸ்தா சான்சோதனைய சிதுக்கிரிம பிலிமந்த ඉදිරිපත් කරලා තියෙන යෝජනා පිළිබඳව අදහස් දක්වන්න මට අවස්ථාව ලැබීම පිළිබඳව මම විශේෂයෙන්ම සන්තෝෂයෙන්පත් වෙනවා. කරු සභාපතිතුමනි, මේ රටේ පවත්වාගෙන යන 1978 ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව සංශෝධනය කළ යුතුයි. මේක බහුභූත ව්‍යවස්ථාවක්, JR ජයවර්ධනගේ ව්‍යවස්ථාවක් ආදී වශයෙන් කියමින් වසර ගණනාවක් තිස්සේ රටේ ජනතාව විශේෂයෙන්ම දේශපාලන සංවිධාන, ඒ වගේම සිවිල් සංවිධාන මේ ව්‍යවස්ථාවට එරෙහිව කෑකෝ ගැහුවා. ඒ වගේම උද්ඝෝෂණය කරා. ඒ වගේම ගරු සභාපතිතුමනි, මේ රටේ මහජනයා පීඩනයට පත් කරමින්, මම්මාවත් අවහිර කරමින්, දේපොළ විනාශ කරමින් යුද්ධ කරපු යුගයකුත් තිබුණා. එවැනි අරගල කරපු යුගයක තියෙද්දී මේරට පහළ වෙච්චි බිහි වෙච්චි නායකයෝ හැම කෙනෙක්ම වාගේ ප්‍රකාශයත් කරා මේ ව්‍යවස්ථා සංශෝධනය සිදු කරනවා කියලා. අලුත් ව්‍යවස්ථාවක් ගේනවා කියලා. මේ ව්‍යවස්ථාව සුනුසුසු ව්‍යවස්ථාවක්, මේකේ ඒකාධිපති ව්‍යවස්ථාවක්. ඒ නිසා මේ ව්‍යවස්ථාව පවදුරටත් පවත්වාගෙන යනවා කියන ප්‍රතිඥාව මේ රටේ ජනතාවට දුන්නා.
එහෙම ජනතාවට ප්‍රතිඥාව දීලා බලයට පත් වෙලා ඒ ව්‍යවස්ථාවම ශක්තිමත් කරමින් තවදුරටත් ඉදිරියට ගියා. ඒ අනුව අවස්ථා 19 කදී මේ ව්‍යවස්ථාව වරින් වර සංශෝධනයට ලක් කිරීම සිදු වුණා කර ස්වභාවත් වෙනවා. ඒ වගේම මේ ව්‍යවස්ථාව ඒකාධිපති ව්‍යවස්ථාවක්, බහුබූත ව්‍යවස්ථාවක්, ජේ.ආර්. ජයවර්ධනගේ ව්‍යවස්ථාව මේ වගේ විවිධ කතා කිව්ව එක්සත් ජාතික පක්ෂයේ දිගටම බලයට ඉන්න ගෙනාපු ව්‍යවස්ථාව මෙවැනි චෝදනා ඉදිරිපත් කරපු උදවියම මේ ව්‍යවස්ථාව අහෝසි කරනවා කියපු උදවියම අවසානයේ ගරු සභාපතිතුමනි 18 වෙනි ව්‍යවස්ථා සංශෝධනය මේ සභාවට ගෙනල්ලා කඩිමුඩියේ සම්මත කර ගැනීමට කටයුතු කරා. එහෙම කරලා ඇති කරගත්තේ මොකද්ද? අර තිබුණ ව්‍යවස්ථාවට වඩා තවත් බරපතල අන්දමින් මේ ව්‍යවස්ථාව ශක්තිමත් කරගත්තා. දීර්ඝ කාලයක්ම එහෙම නැත්නම් චිරක් කාලයක් මිය යනතෙක්ම විධායක ජනාධිපති ධූරයේ ගත කිරීමටත් ඒ වගේම ඒකාධිපතිත්වය දක්වා ගමන් කිරීම සඳහා මාවත සකස් කර ගැනීමටත් මේ 18 වෙනි ව්‍යවස්ථා සංශෝධනය ගෙනල්ලා ක්‍රියාත්මක 19 වෙනි ව්‍යවස්ථා සංශෝධනය ගෙනල්ලා ක්‍රියාත්මක කරා කියන එකත් අපි සිහිපත් කරන්නට ඕන. ගරු සභාපතිතුමනි, ඇයි අපිට ව්‍යවස්ථාවක් හදන්නට අවශ්‍ය වෙන්නේ? මේ රටේ විවිධ මතධාරණ උදවිනවා. ද්‍රවිඩ භාෂාව කතා කරන ජනතාව, ද්‍රවිඩ ජනතාව සමහර මතයන් දරනවා. මුස්ලිම් ජනතාව තවත් මතයක් දරනවා. ඒ වගේම ආගමික වශයෙන් ගත්තාම ආගමික මත දරන්නා උදවිය, ඒ වගේම ජාතික වශයෙන් ගත්තාම ජාතික මත දරන්නා උදවිය විවිධ මත ඉදිරිපත් කරනවා. මේ විවිධ මත ඉදිරිපත් කරමින් විවිධ අවස්ථාවවලදී විවිධ හැලහැප්ලින් ඇති කරලා තියෙනවා. එහෙමනම් මේ සියල්ල සමනය කරගෙන හැම දිනාටම ඒකරාශී වෙන්න පුළුවන්, හැම කෙනාගේම අදහසට ඇහුම්කන් දෙන්න පුළුවන්, ඇහුම්කන් දීලා නිර්මාණය කරන ව්‍යවස්ථාවක් රටට අවශ්‍ය වෙලා තියෙනවා. එහෙනම් අද තියෙන ව්‍යවස්ථාව යම්කිසි නොගැලපීමක්, නුසුසුකමක් තියෙනවායි කියන හැම කෙනාටම අද මේ ඇති කරනු ලබන ව්‍යවස්ථාවිත මණ්ඩලයට ඒකරාශී වෙලා සමස්ත පාර්ලිමේන්තුවම සමස්ත රටව නියෝජනය කරන මහජන නියුතියෙන් 225 දිනාටම එකතු වෙන්නට එකතු වෙලා අපිට අපේ අදහස් ඉදිරිපත් කරලා ඉවරලා හැමෝටම පිළිගන්නට පුළුවන් ව්‍යවස්ථාවක් සකස් කර ගැනීමේ අවස්ථාව දැන් රටට බාර කරලා දිනවා මේ රජය සහ විශේෂයෙන්ම අතිගරු ජනාධිපතිතුමත් මේ රජයත්. එහෙමනම් දැන් මේ ක්‍රියාවලිය විවෘත ක්‍රියාවලියක් විය යුතු වෙනවා කරුත බබ. දැන් මේක විවෘත ක්‍රියාවලියක් කිරීමට රජයේ පියවර අරගෙන තියෙනවා. එක පැත්තකින් පාර්ලිමේන්තුව නියෝජනය කරන්නා වූ මහජන නියෝජිතයන් සියලු දෙනාටම අද මේ යෝජනාව සම්මත කරගෙන මේ යෝජනාවෙන් ඉඳලා ඉදිරියට මේ කටයුතු කිරීම සඳහා අවකාශය සකස් කරලා තියෙනවා. එහෙනම් රටේ මහජන මතය නියෝජනය කිරීම සඳහා මහජන නියෝජිතයන්ට අදහස් දැක්වීමට ඒකරාශී වීමට අවස්ථාව ඉඩකඩ බොහොම විවෘතව සකස් කරලා දීලා තියෙනවා. ඒ වගේම ගරු සභාපතිතුමනි, අනිත් පැත්තෙන් මේ රටේ ජනතාවගේ අදහස් හැම දිස්ත්‍රික්කයකම, හැම පළාතකම, හැම ප්‍රදේශයකම ජීවත් වෙන ජනතාවගේ අදහස් ලබා ගැනීම සඳහා 20 දෙනෙකුෙන් සමන්විත උගතුන්, විද්වතුන්, නීතිඥයන් වැනි කණ්ඩායමකින් සමන්විත කණ්ඩායමක් මේනකොට නිර්මාණය කරලා ඒ කණ්ඩායම රට පුරා ගිහිල්ලා ඉවරලා මහජන මතය ලබා ගැනීමට කටයුතු කරලා තියෙනවා. එහෙනම් මේක හැම දිනාටම එකතු වෙන්න පුළුවන් කාරණේ සම්පූර්ණ වෙලා තියෙනවා. හැම දිනාගේම අදහස් වලට ඉඩකඩ ලැබිලා තියෙනවා. හැමදැනගේ යෝජනා වලට ඉඩකඩ ලබා දීමට කටයුතු කරලා තියෙනවා. ඒකත් ඒක පැත්තක්. අනිත් පැත්තෙන් විවෘතභාවය. දැන් මේක හංගලා ගහන ගේම් එකක් නෙමෙයි. දැන් සමහර උදවිය මේ ව්‍යවස්ථා සම්පන්න අලුත් ව්‍යවස්ථාව සකස් කිරීමේ කතාව ආපුවාම මේක කරලියට ගෙනාපුවාම මෙතෙක් කල් කිව්වා විතරයි කියලා ව්‍යවස්ථාව ශක්තිමත් කරගෙන තමන්ගේ බලය ශක්තිමත් කරගන්න කටයුතු කරා. ඒ කටයුතු කිරීමට එරෙහිව ගිහිල්ලා ඒක අභිභවා ගිහිල්ලා කියපු දේ යථාර්ථයක් කරමින් අතිගරු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමත්, ඒ වගේම ගරු අග්‍රාමාත්‍ය රණලි ක්‍රමසිංහ මැතිතුමත් ප්‍රධාන මේ රජය ඒකට පියවර අරගෙන තියෙද්දී දැන් සමහර උදවිය මේ ව්‍යවස්ථාව දැම් වෙනකොට කෙටුම්පත් කරලා ඉවරයි. දැන් මේ බොරුවට ජනතාව මුලා කිරීම සඳහා ගෙනියන උපක්‍රමයක් කියලා අපේ රටේ ජනතාව තුළට වැරදි මතයක් ගෙනිච්චා. එහෙම කියලා ජනතාව මේකට කුලප්පු කරවන්න හැදුවා. කුලප්පු කරලා ඉවරලා රටේ සාමගිය සාමය නැති කරලා ඉවරලා රට තුළ කලබගෑනියක් ඇති කිරීමේ අභිප්‍රායෙන් අන්තවාදී උදවිය බලයට තියෙන කෑදරකම මත බලය ඉක්මනින් ලබා ගැනීමේ අවශ්‍යතාවයෙන් පෙළෙන උදවිය, තමන්ගේ යම් යම් දේවල් යටපත් කර ගැනීම සඳහා උත්සාහ දරන උදවිය මෙවැනි ක්‍රියාදාමයකට ගියා කියන එකත් රහසක් නෙමෙයි ගරු සභාපතිතුමනි. ඒ වගේම මේ ක්‍රියාවලිය විරුද්ධභාවය ඉතාමත්ම පැහැදිලිව සංගවලා ගහලා නැහැ.
හංගගෙන කොටසක් හංගගෙන වැඩ කටයුතු කරලා නැහැ. ඒ අනුව එක පැත්තකින් පාර්ලිමේන්තුවේ අනිත් පැත්තෙන් සමාජයේ මහජනයාතුලට ගෙනින් තියෙනවා. එතකොට මේක හංගලා ගහන ක්‍රියාවලියක් නෙමෙයි. ඉතාමත්ම පැහැදිලිවම රටේ ජනතාව සියලු දෙනාටම සහභාගි වෙන්න පුළුවන් විවෘත ක්‍රියාවලියක් බවට පත් කරලා තියෙනවා. අපි මේක අගය කරන්න ඕන. ඒ වගේම මේ ව්‍යවස්ථා සකස් කිරීමේදී ජනතාව සහ රජය අතර සම්බන්ධතාවය මේක මේ ගුණාංගයේ අත්‍යවශ්‍ය වෙනවා. දැන් එහෙමනම් මේ කටයුත්තත් බොහොම පැහැදිලිවම රජය ඉෂ්ට කරලා තියෙනවා. ඒකත් ජනතාව අතරට යන විද්වතුන් කණ්ඩායම ඒ උදවිය ජනතාවත් එක්ක ඍජුවම සම්බන්ධ වෙනවා. අනිත් පැත්තෙන් ගරු සභාපතිතුමනි ව්‍යවස්ථාපිත මණ්ඩලය සකස් කරනකොට මේ 225 දෙනා මහජනයා විසින් ආපු උදවිය. ජාතික ලයිස්තුන් ආපු මන්ත්‍රී මල්ල. එතකොට අනිත් මහජන නියෝජ්‍ය මසපත් කරපු චන්දෙන් පත් වෙච්ච උදවිය මේ සියලු දෙනාම මහජනයා නියෝජනය කරන කණ්ඩායම. එහෙනම් මේ මහජනයා නියෝජනය කරන සියලු දෙනාටම මෙතන සම්බන්ධීකරණ සම්බන්ධ වෙන්න වෙලා තියෙනවා. එහෙනම් රජය සහ ජනතාව අතර සම්බන්ධතාවයේ ඉතාමත්ම මැනවින් ඉෂ්ට වෙනවා කියන එකත් අපිට පැහැදිලිව පෙන්නුම් කරන්න පුළුවන්. ඒ වගේම කර සභාවද්දනි. ඒ වගේම දේශපාලන සහ සමාජ තත්ත්වය මේ ව්‍යවස්ථා සම්පාදනය කිරීමේදී ඒ ව්‍යවස්ථා සම්පාදන මණ්ඩලයට එකතු වෙනවා. එහෙනම් මේක කිසිම හැංගි හොරා දෙයක් නැහැ. විවෘතභාවය තියෙනවා, ක්‍රමවත්භාවය තියෙනවා. හැම දිනකට සම්බන්ධ වෙන්න පුළුවන්කම තියෙනවා. එහෙනම් ජනතාවයි රජයයි එකට සමීප වෙලා මේ වැඩ කටයුතු කරන බවක් තියෙනවා. එහෙනම් කර සභාවද්දනි මේ ආණ්ඩුකම් ව්‍යවස්ථාව ඉදිරිපත් කරන්නේ ඇයි? දැන් අපේ රටේ අවස්ථා ගණනාවකදී විවිධ ප්‍රශ්නවලට අපිට මුහුණ දෙන්න වෙලා තියෙනවා. අපි 1979 1971 මේ රටේ අපි කැරල්ලකට මුහුණ දුන්නා. ඒ වගේම අපි 1988 89 යුගයේ මේ රටේ මේ ව්‍යවස්ථාව මුල් කරගෙන කැරල්ලක ඇති වුණා. එතකොට ඉන් පස්සේ අපි අවුරුදු 30ක කාලයක් 30 වසර දශක 3ක කාල පරිච්ඡේදයක් මේ රටේ නොනවතින සටනකට මුහුණ දුන්නා. ඇයි මේ සටන් වලට මුහුණ දුන්නේ? මේ අඩුපාඩු ගැන කිව්වා. ව්‍යවස්ථාවෙන් Tamanට හිමිකම් දෙන්නේ නැහැ කිව්වා. මේ වගේ විවිධ මත එකගෙන මේ විවිධ මත මුල් කරගෙන තමයි මේ ගැටුම් ඇති වෙන්න හේතු වුනේ. ඉතින් ඒක එක්කෙනාගේ අයිතිවාසිකම් ඉල්ලන්න පටන් ගත්තා. එහෙනම් දැන් අපි ඒ අභාග්‍ය සම්පන්න යුග තුනක් අපි පහු කරලා ඉවරයි ගල් සභාපතිතුමනි. එහෙනම් අපි දැන් එතනින් ඒ අභාග්‍ය සම්පන්න යුග තුන අවසන් කරලා දැන් අපිට සංහිඳියාවකට ගිහිල්ලා මේ රටේ සියලු දෙනාගේ ද්‍රවිඩද මුස්ලිම්ද හින්දුද ඉස්ලාම්ද කතෝලිකද බෞද්ධද මේ හැම කෙනාටම සහජීවනයෙන් ජීවත් වෙන්න පුළුවන් හැම දෙනාගේම අයිතිවාසිකම් ආරක්ෂා කරන යුගයක් අපිට ආරම්භ කරන්නට වෙලා තියෙනවා. එහෙනම් අර අවිශ්වාසය දැන් දුරු කරන්නට අවශ්‍ය වෙලා තියෙනවා. ඒ අවිශ්වාසය දුරු කිරීම සඳහා අපි පියවර ගැනීම අත්‍යවශ්‍ය සාධකයක් වෙනවා. අන්න ඒ කාර්ය කිරීමේදී එමනම් අපිට පරණ ව්‍යවස්ථාව පුදල් දැන්ට පවත්වාගෙන යන ව්‍යවස්ථාව පිළිබඳව යම් සැකය සංකාවක් තියෙනවා නම් එයින් සාධාරණ ඉෂ්ට වෙන්නේ නැහැ කියලා කාට හරි කියනවා නම් කවුරු යෝජනා කරනවා නම් මේක බහුවූත ව්‍යවස්ථාව කියනවා නම් එහෙනම් ඒ කාරණේදී දැන් අපි ඔක්කොටම එකතු වෙලා මේක විසඳා ගන්න පුළුවන් අවස්ථාව උදා කරලා දීලා තියෙනවා. එහෙනම් අපි සියලු දෙනාටම තියෙන දැන් එකතු වෙන්න. අපි එකාසු වෙලා අපි අදහස් උදාස් ඒක රාශි කරලා අපි යෝජනා ඒක රාශි කරලා අපි රට සමාජයට ගැළපෙන අපේ රටේ සියලුම ජන කොටස් වලට සමගියෙන් සහයෝගයෙන් වැඩ කටයුතු කරන්න පුළුවන් අන්දමේ නීතියක් ව්‍යවස්ථාවක් අපි සකස් කර ගැනීම අත්‍යවශ්‍ය කාරණේ. ඒ කාරණේ සපුරා ගත්තා නම් අපේ රටේ නැවත අර අභාග්‍ය සම්පන්න යුග තුනක අපි යන්නේ නැතුව අපට ඉදිරියට ගමන් කිරීමට හැකියාව ලැබෙනවා ගරු සභාවතුනි. මේ දකුණු අප්‍රිකාවේ මෙවැනි තත්ත්වයක් ඇති වුණා. දකුණු අප්‍රිකාවේ මෙවැනි තත්ත්වයක් ඇති වුණාම ගරු සභාවතුමනි ඒ අභාග්‍ය සම්පන්න යුගය අවසන් කරපුවාම දකුණු අප්‍රිකාවත් මෙවැනි තත්ත්වයකට ආවා. ඒ ඇවිල්ලා සියලු දෙනාගේ අදහස් උදහස් අරගෙන ඒ ව්‍යවස්ථාවේ නවීකරණයක් ඒගොල්ලෝ කරගත්තා. අද ගැටුම් වලින් තොරව වර්ග ගැටුම් වලින් තොරව ඔවුන්ට වැඩ කටයුතු කිරීම සඳහා අවකාශය දැන් උදා වෙලා තියෙනවා. එහෙමනම් අපි ලංකාව තව තවත් දිගින් දිගට තැලි තැලි පිටිපස්සට යන්න නෙමෙයි අපි සියලු දෙනාම එක්කාසු වෙලා අනාගතයක් සකස් කර අනාගතය සකස් කළ යුතු වෙනවා. මේ අනාගතය සකස් කිරීමේදී අපි බැලිය යුත්තේ පුද්ගල අනාගතය සකස් කිරීමද එහෙම නැත්නම් රටේ අනාගතය සකස් කිරීමද? මේක කරනකොට හැම කෙනාම බලාපොරොත්තු වෙන විස්සා සකස් කිරීමේදී ඒකට ඇතුළත් කරනවා මැතිවරණ ක්‍රමය. මේ මැතිවරණ ක්‍රමය ඇතුළත් වෙනකොට හැම කෙනාම බලන්නේ තමන්ගේ කුට්ටිය තමන්ගේ කණ්ඩායම ශක්තිමත් කරගන්නේ කොහොමද කියලා. අපි මේ තමන්ගේ කණ්ඩායම ශක්තිමත් කිරීම සඳහා තමන්ගේ කුට්ටිය කොටස ලොකු කර ගැනීම සඳහා කටයුතු කරන්නට ගියොත්
අපිට රටේ අනාගතය පිළිබඳව කටයුතු කරන්න වෙන්නේ. සමහර වෙලාවට මේ පාර්ලිමේන්තුව නියෝජනය කරමින් අද ඉන්න කොටසකට ඊළඟ අවස්ථාවේ පාර්ලිමේන්තුව නියෝජනය කරන්නට බැරි වෙයි. හැබැයි ගරු සභාපතිනි අපිට පාර්ලිමේන්තුව නියෝජනය කරන්න පුළුවන් වුණා බැරි වුණානේ මේ ප්‍රශ්නේ තියෙන්නේ මේ රටේ ඉදිරි අනාගතය ශක්තිමත් කරන්නේ කොහොමද? ඒ අනාගතේ සාර්ථකව ගෙනියන්නේ කොහොමද? සාමකාමීව ගෙනියන්නේ කොහොමද කියන තැනටයි අපි බලන්න රට ගැන බලන්න ඕන. එමනම් අපේ නියෝජිත මහත්වරුන්ට තියෙන කාරණේ මේ සභාව නියෝජනය කරන මහත්වරුන්ට තියෙන කාරණේ තමයි අපි ගැන පුද්ගලිකත්වයට වඩා අපි රට ගැන බලලා වැඩ කටයුතු කිරීමේ අවශ්‍යතාවය. හැබැයි මෙයනි මේ අවශ්‍යතාවයට වැඩ කටයුතු කරන්න බැරි වැඩවසන් යුගයට යටත් වෙච්ච උදවිය, එවැනි මානසික තත්ත්වෙන් උන්න උදවිය, වහල් යුදයක ගත කරපු උදවිය, ඒ වහල් මානසිකත්වයෙන් මිදෙන්නට බැරි උදවිය මේකට එකඟ වෙන්න නොවෙන්න පුළුවන්. මේකට මේ පිළිබඳ විවිධ විවේචන කරන්න පුළුවන්, ගරහන්නට පුළුවන්, කෙටුම්පත් සකස් කරලා ඉවරයි කියන්න පුළුවන්, ඉන්දියාවට ඕන විදිහට හදනවා කියන්න පුළුවන්, ජිනීවා වලට ඕන විදිහට හදනවා කියන්න පුළුවන්, එහෙම නැත්නම් වෙනත් රාජ්‍යයකට හදන ඕන විදිහට හදනවා කියන්න පුළුවන්, සුද්දන්ට ඕන විදිහට හදනවා කියන්න පුළුවන්, මේ වගේ විවිධ චෝදනා ගේන්න පුළුවන් ගරු සභාපතිතුමනි. හැබැයි මේ කුමන චෝදනා ගෙනාවත් අපි බලන්නට ඕන රටේ අනන්‍යතාවය රටේ අනාගතය පිළිබඳවයි. එනං ඒ රටේ අනාගතයේ දිහා බලලා අපි වැඩ කටයුතු කරනකොට අපිට හංගලා ගහන්න අවශ්‍යතාවයක් නැහැ. අපි බොහොම පැහැදිලිව දැක්කා ගරු සභාපතිතුමනි 2010 අවුරුද්දේ ගෙනාපු 18 වෙනි ව්‍යවස්ථා සංශෝධනයේ මේ 18 වෙනි ව්‍යවස්ථා සංශෝධනයේ ගෙනාවේ හිටි අඩිය ගෙනාවා, මන්ත්‍රීවරුන් බිලිවා ගත්තා, මුදල් වලට, තනතුරු වලට, වරදාන වලට, වර ප්‍රසාද වලට ඒ බිලිවාගෙන තුනෙන් දෙකක් හදාගත්තා පාර්ලිමේන්තුවේ ඔලුගඩ සංඛ්‍යාව. ඒ තුනෙන් දෙක සකස් කරගෙන 18 වෙනි ව්‍යවස්ථා සංශෝධනයේ 2010 හිටි අඩියේ සම්මත කරගන්න කටයුතු කරා. එතකොට අද එහෙම නෙමෙයි. අද මේ ව්‍යවස්ථාව සම්පාදනය කරනකොට බොහොම විනීත භාවය මම මුලින් ප්‍රකාශ කරා, මම නැවත පුන පුනා කියන්න අවශ්‍යතාවය නැහැ. ඒ විනීත භාවය හැම දිනටම එකතු වෙන්න පුළුවන් තත්ත්වය විතා පැහැදිලිව නිර්මාණය කරලා තිනවා. ඒ වගේම සිරාණි බණ්ඩාරනායක මැතිනියට විරුද්ධව නඩු ආපු කතාන්දර මේ පාර්ලිමේන්තුවේ මධ්‍යම රාත්‍රියේ පහු වෙනකන් රැස් වෙලා සිරාණි බණ්ඩාරනායක අග්‍රවිෂකාරවරියට විරුද්ධව නඩු නිර්මාණය කරා, නඩු ඇහුවා, නඩු ලියුවා, පොත් ලියුවා, එහෙම ලියලා දොට්ට දැමීම සඳහා කටයුතු කරා. ඒ වගේම ජෙනරල් සරත් පොන්සේකා මහත්මයව සම්බන්ධව කටයුතු කරපු අන්දම එවැනි කඩිමුඩියේ ක්‍රියාවලියක් නෙමෙයි, හංගලා ගහන ක්‍රියාවලියක් නෙමෙයි, හතර පහ දින එකතු වෙලා කරන එකක් නෙමෙයි, කොටසකට සීමා වෙච්ච එකක් නෙමෙයි, හැම දිනාගෙම දායකත්වයේ සමගින් සිදු කරන ක්‍රියාවලියක් විදිහට අපි මේක දකිනවා. එහෙමනම් අද මෙතෙන්දී කාටවත් විවේචනය කරන්න මේ කොටම එකතු වෙන්නට පුළුවන්. අද මම පාර්ලිමේන්තු පුස්තකාලයට ගියාම මම දුටුවා ගරු සභාපතිවනි ආණ්ඩුවට මව්බිම බෙදන්න, නව ව්‍යවස්ථා හදන්න ජනවරමක් ලබා දී නැහැ කියලා පොඩි පොත් පිංචා. මේ පොත් පිංච මගේ ලියුම් තිබුණ කබඩ් එකේ තිබිලා ඉවරලා, කාමරේ තිබිලා ඉවරලා මම ලබා ගත්තා. මට හමු වුණා ගරු සභාපතිනි. අඩුතර මට මේ පොත කියව ගන්න තාම වෙලාව හම්බුනේත් නැහැ ගරු සභාපතිනි. මේ ව්‍යවස්ථාව හදන්නේ ආණ්ඩුවද? මේ ව්‍යවස්ථාව හදන්නේ සමස්ත පාර්ලිමේන්තුම එකතු වෙලා. මේ යෝජනාව ගරු අග්‍රාමාත්‍යතුමා ගෙනාවේ සමස්ත පාර්ලිමේන්තුම එකතු වෙලා. මේක ගෙනාවේ ගරු අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහත්මයාට අවශ්‍ය ව්‍යවස්ථාවක් හදන්න නෙමෙයි. අධිකර ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහත්තයාට ඕන ඉවරලා ව්‍යවස්ථාවක් හදන්න නෙමෙයි. ආණ්ඩු පක්ෂයේ ප්‍රධාන සංවිධායකවරයාට හෝ ආණ්ඩු පක්ෂයේ මන්ත්‍රීවරු ඇමතිවරු කණ්ඩායමට ඕන ව්‍යවස්ථාවක් හදන්න නෙමෙයි ගරු සභාපතිතුමනි. මේ ව්‍යවස්ථාව යෝජනාව පාර්ලිමේන්තුවට ගෙනාවේ කමිටු කීපයක්, අනු කමිටු කීපයක්, මෙහෙයුම් කමිටුවක් මේ සියලු යෝජනාත් එක්කලා මේ සභාවට මේ යෝජනා ඉදිරිපත් කළේ රටට ව්‍යවස්ථාවක් හදන්න මිස මෛත්‍රීපාල සිරිසේන මහත්මයාටවත් රනිල් වික්‍රමසිංහ මහත්තයාටවත් ඕන ව්‍යවස්ථාවක් හදන්න නෙමෙයි. එහෙනම් මේ රට වෙනුවෙන් ව්‍යවස්ථාව හදන්න. ඒකට තමයි මේ ව්‍යවස්ථාපිත මණ්ඩලය කරන්නේ. දැන් මේ වගේ අභූත දේවල් හදලා දැන් අපිට මේක මහජන නියෝජිතවරුන් වල අපිට අපි මේ විශේෂ සම්බන්ධ වෙලා ඉන්න මිනිසුන් නිසා අපිට මේ කෙටුම්පත ඉදිරිපත් කරපේක අපි දන්න නිසා කෙටුම්පතේ මේ යෝජනාවලිය කෙටුම්පත නෙමෙයි යෝජනාවලිය අපි දන්න නිසා ඒ යෝජනාවලිය අපි කියවපු නිසා ඒ නිසා ගරු සභාපතිතුමනි අපට අවබෝධයක් තියෙනවා මේකේ කාර්යභාරය මොකද්ද කියලා. හැබැයි මේ පාර්ලිමේන්තුව නියෝජනය නොකරන මේ ව්‍යවස්ථා සම්පාදනයේ පිළිබඳ අවබෝධයක් නැති අපේ ගමේ ගොඩේ මිනිස්සු ළඟට මේ පොත ගියාම ඒ ජනතාව කියවන්නේ මේ පොතයි. මේ කියවපුවාම මිනිසුන්ගේ මනස විකෘති කරනවා. මේ සභාව නියෝජනය කරන මන්ත්‍රීතුමාලා ඇමතිතුමාලා රටේ මිනිස්සුන්ගේ මනස විකෘති කරලා වහාම බලයට ඒමට කටයුතු කිරීමේ ඒ කෑදර ක්‍රියාවලියෙන් ඉවත් වෙන්න ඕනට ඒ කෑදර ක්‍රියාවලියේ නියුක්ත වීම නෙමෙයි කළ යුතු වන්නේ
රටට හරිදේ කියලා හරි අවබෝධය ලබා දීම. මේ පොතෙන් කරන්න හදන්නේ නැවත රටට හිනයක් කරන්න විනයක් කරන්න ක්‍රියාවලියක් කියන එක මම සහිපත් කරනවා. එනිසා මම කනගාටු වෙනවා මේ සභාව නියෝජනය කරන ජේෂ්ඨ මන්ත්‍රීතුමාලා දේශපාලඥයන් මේ අනික් ක්‍රියාවල නිරත වීම පිළිබඳව. එමන කරු සභාවතුමනි ඉන්න බඩ. මේකේ ස්තුති කරලා තියෙනවා දිනේෂ් ගුණවර්ධන පාර්ලිමේන්තු මන්ත්‍රී 2016 ජනවාරි මාසයේ 12 වෙනිදා ශ්‍රී ලංකා පාර්ලිමේන්තුව. ගරු කුමාරවෙල්ගම් මැතිතුමා මෙම සංශෝධන යෝජනාව ස්ථිර කරයි. හරි. ගරු මන්ත්‍රීතුමා, ගරු මැතිතුමා කාලය අවසන්යි. කාලයද? මොකද්ද කියලා තියෙන්නේ? ආණ්ඩුවට මව්බිම බෙදන්න නව ව්‍යවස්ථා හදන්න ජනවරමක් ලබා දී නැත. පාර්ලිමේන්තුවේ කිව්වත්, ඉම්පිටත කිව්වත්, ආණ්ඩුව රට බෙදන්නවත්, මව්බිම බෙදන්නවත්, තව තව වෙනම රාජ්‍ය බිහි කරන්නවත් නෙමෙයි, සියලු දෙනාට එකතු වෙන්න පුළුවන් ව්‍යවස්ථාවක් ගම්මන්පිල මැතිතුමෝ මේ නිර්මාණය කරන්න ඔබට යෝජනා කරන්නේ. ඒ නිසා මෙවැනි මැරදි මතවාද රටට ගෙන යාම රටට හානි කරයි, ඔබේ අනාගතයටත් හානි කරයි. මේ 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 අද මේ ගැලරියේ මේ සභාව බලන්න ඇවිල්ලා ඉන්න මේ අනාගතයේ බාර දරුවන්ගේ අනාගතයටත් හානි කරයි කියන එක මේ සභාව නියෝජනය කරන ඔබ සහ මම කියන මහජන නියුත්තෙන් මේ පිළිබඳව අවබෝධයෙන් කටයුතු කළ යුතුයි කියන එක මගේ මතයයි. එවනම් ගරු සභාපතිතුමනි, මම ඔබතුමාට ස්තුතිවන්ත වෙනවා මට ඊට කඩ සලසලා දීම පිළිබඳව. බොහොම ස්තුතියි මතුමා. ගරු උදේ ගම්මන්පිල මන්තුමා, ඔබතුමාට විනාඩි 9ක් තිබෙනවා. ගරු සභාපතිතුමනි, අද දිනය ජාතියේ හෙට දවසට තීරණාත්මකයි. අද දිනේ සමස්ත පාර්ලිමේන්තුවම මේ රටට නව ව්‍යවස්ථාවක් සෑදීම සඳහා වූ පූර්ණ තේරීම්කාරක සභාවක් බවට පත් කිරීමට නියමිතයි. නව ව්‍යවස්ථාවක් කියන්නේ යම් ජාතික පදනමයි. ජාතිය ගොඩ නැගෙන්නේ ඒ පදනම මතයි. මේ පදනම ශක්තිමත් වුණොත් පමණයි ජාතියේ අනාගතය ශක්තිමත් වෙන්නේ. අපි අඳුරෙන් අඳුරට යනවද, එහෙමත් නැත්නම් අඳුරෙන් එළියට එනවාද කියන එක තීරණය වෙන්නේ මේ ගරු සභාව විසින් ගොඩනැගීමට බලාපොරොත්තු වෙන ව්‍යවස්ථාවේ අන්තර්ගතය මතයි. ගරු සභාපතිතුමනි, මේ ක්‍රියාවලිය කෙතරම් තීරණාත්මක වුණත් මේ සභාවේ මට වෙන් වෙලා තියෙන විනාඩි 9ක් වගේ සීමිත කාලයක් නිසා අතිශයින් වැදගත් කාරණා දෙකකට පමණක් මේ ගරු සභාවේ අවධානය යොමු කරන්න බලාපොරොත්තු වෙනවා. ව්‍යවස්ථා සම්පාදන ක්‍රියාවලිය පිළිබඳ ආණ්ඩුවත් අපත් අතර දැවැන්ත පරතරයක් ඇති වෙලා තිබෙනවා. ඒ මේ සිදු කළ යුත්තේ කොහොමද කියන එක ආණ්ඩුව විශ්වාස කරන්නේ අපේ පාලිත රංග බණ්ඩාර ඇමතුමන් සඳහන් කළා වගේ නව ව්‍යවස්ථාවක් අවශ්‍යයි කියලා. විපක්ෂයේ අපි හිතන්නේ නෑ, ව්‍යවස්ථා සංශෝධනය කිරීම ප්‍රමාණවත් කියලා. නව ව්‍යවස්ථාවක් ගෙනීම සඳහා ආණ්ඩුවේ ප්‍රධානම තර්කය වෙලා තියෙන්නේ 19 වෙනි වතාවක් සංශෝධනය කරපු අපේ ව්‍යවස්ථාවට තවත් පලස්තර අලවන්න බෑයි කියන එකයි. ගරු සභාපතිතුමනි, ලෝකයේ ව්‍යවස්ථාවන් පිළිබඳ අනවබෝධය නිසාමයි මෙවැනි ප්‍රකාශ කරන්නේ. ප්‍රංශේ ව්‍යවස්ථාව ගත්තොත් 24 වතාවක් සංශෝධනය කරලා තිබෙනවා. ඇමරිකා එක්සත් ජනපදයේ 27 වතාවක් සංශෝධනය කරලා තිබෙනවා. තවත් සංශෝධන 11ක් ප්‍රාන්තවලට යොමු කරලා තියෙනවා. ඔක්කොම එකතු කරාම 38යි. ජර්මනියේ 59 වතාවක් ව්‍යවස්ථාව සංශෝධනය කරලා තිබෙනවා. ගරු සභාපතිතුමනි, ව්‍යවස්ථා සංශෝධන පිළිබඳ වාර්තාව තියෙන්නේ අපේ අසල්වැසියා අපිට ව්‍යවස්ථා සංශෝධන ගැන පාඩම් කියලා දෙන කෙනා ඉන්දියාව ව්‍යවස්ථාවයි. මේ වෙන විට 2015 අගෝස්තු මාසේ වෙන විට ඉන්දියානු ව්‍යවස්ථාව 100 වතාවක් සංශෝධනය කරලා ඉවරයි. 19 වැඩි කියලා ලංකාවේ අපිට කියන අතරේ අසල්වැසි ඉන්දියාව ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථා සංශෝධනම සතකයක් වාර්තා කරලා තියෙනවා. ගරු සභාපතිතුමනි, නව ව්‍යවස්ථාවක් වෙනුවට ව්‍යවස්ථා සංශෝධන මාලාවක් වෙනුවෙන් අපි පෙනී සිටින්නේ ඇයි? ගරු අගමැතිතුමා මේ සභාවට ඉදිරිපත් කරපු යෝජනාවේ ප්‍රධාන අන්තර්ගතයන් තුනක් තිබෙනවා. ජනාධිපති ක්‍රමය අහෝසි කිරීම, නව මැතිවරණ ක්‍රමයක් ඉදිරිපත් කිරීම, ඒ වගේම 13 වෙනි සංශෝධනයේ ඉක්මවාගේ බලය බෙදීමක් කිරීම. මම පෞද්ගලිකව විධායක ජනාධිපති ක්‍රමය අහෝසි කරනවට විරුද්ධයි. නව මැතිවරණ ක්‍රමයට පක්ෂයි. 13 ඉක්මවාගේ බලය බෙදීමට විරුද්ධයි.
තවත් රටේ පුරවැසියෙක් ඉන්න පුළුවන් ජනාධිපති ක්‍රමය අවශ්‍ය කරනවටත් පක්ෂයි නව මැතිවරණ ක්‍රමයක් ගේනවටත් පක්ෂයි හැබැයි 13 ඉක්මවාගේ ෆෙඩරල් ක්‍රමයේ බලය බෙදීමකට විරුද්ධයි දැන් අපේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ හැටියට ජනමත විචාරණයකට ඉදිරිපත් කරන්න ඕනේ නව ව්‍යවස්ථාවේ කෙටුම්පත ජනතාවෙන් අහන්න තියෙන්නේ මේ අලු නව ව්‍යවස්ථාවට ඔබ කැමතිද නැද්ද මේ ප්‍රශ්නෙට මම උත්තර දෙන්නේ කොහොමද මම මේ අලුත් ව්‍යවස්ථාවේ කාරණා දෙකකට විරුද්ධ නිසා මට මේකට පක්ෂයි කියන්න බෑ ඒ වගේම මම අතිශයින්ම කැමති කරන යෝජනාවක් මේකේ අන්තර්ගත වෙන නිසා මට විරුද්ධ වෙන්නත් බෑ මම උබතෝ කෝටිකේගේ හිර වෙනවා මම නෙවෙයි ගරු සභාපතිතුමනි මේ රටේ සෑම පුරවැසියෙකුටම මේ ප්‍රධාන කාරණා තුන පිළිබඳව විවිධ වූ මත තියෙනවා සෑම පුරවැසියෙකුටම තමන්ගේ ස්වාධීන වූ වෙනස් වූ මතයක් දැරීමේ පරම අයිතියක් තියෙනවා තෝරා ගැනීමේ නිදාස පිළිබඳ පරම අයිතියක් තියෙනවා හැබැයි මේ සමස්තය එක පොට්ටනියකට දාලා නව ව්‍යවස්ථාවට කැමතිද අකමැතිද කියලා ඇහුවොත් කොහොමද මේකට උත්තර දෙන්නේ මේක හරහා සිදුවෙන්නේ ජාතියේ තීරණාත්මකම ප්‍රශ්නේදී තමන්ගේ සිතෙන්ගි පැහැදිලිව නිර්වුල්ව පළකිරීමට මේ රටේ ජනතාවට තියෙන අවස්ථාව අහිමි කිරීමයි ගරු සභාපතිතුමනි ප්‍රජාතන්ත්‍රවාදය කියන්නේ මේකද ජනතා පරමාධිපත්‍යය කියන්නේ මේකද ජනතාවගේ වරණීය නිදහස නැත්තම් තෝරා ගැනීමේ නිදහස කියන්නේ මේකද ජනතාව සමහර රටවල් වල ගරු සභාපතිතුමනි ව්‍යවස්ථාවේ සඳහන් වෙනවා නව ව්‍යවස්ථාවක් ගෙද්දී ඒකේ අන්තර්ගත ප්‍රධාන කාරණා පිළිබඳ වෙන වෙනම කැමැතිද අකමැතිද කියලා ප්‍රශ්නාවලියක් ආකාරයෙන් ජනමත විචාරණයට යොමු කරන්න පුළුවන්. නමුත් ඒ අවස්ථාව අපේ ව්‍යවස්ථාවෙන් රටේ ජනතාවට ලබා දීලා නැහැ. එහෙමනම් මේ ව්‍යවස්ථා බාධාව ඇතුලේ අපේ ජනතාවගේ තෝරා ගැනීමේ නිදහස තහවුරු කරන්නේ කොහොමද? ඒකට උත්තරයක් තියෙනවා. ගරු සභාපතිතුමනි ඒ නිසා තමයි අපි පෙනී සිටින්නේ ව්‍යවස්ථා නව ව්‍යවස්ථාවක් වෙනුවට ව්‍යවස්ථා සංශෝධන මාලාවක් ගෙන එන්න. විධායක ජනාධිපති ක්‍රමයේ අහෝසි කිරීම සම්බන්ධයෙන් අපි 21 සංශෝධනය ගෙන එනවා. නව මැතිවරණ ක්‍රමයේ සම්බන්ධයෙන් 21 සංශෝධනය ගෙන එනවා. බලය බෙදීම සම්බන්ධයෙන් 22 සංශෝධනය ගෙන එනවා. අන්න දැන් මට අවස්ථාවක් තියෙනවා. මම 21 වෙනි සංශෝධනයට විරුද්ධයි සමාවෙන්න. 21 සංශෝධනයට විරුද්ධයි 21 සංශෝධනය මැතිවරණ ක්‍රමයේ සඳහා මම පක්ෂයි නැවත ෆෙඩරල් පන්නේ බලය බෙදීමකට 22 සංශෝධනයට මම විරුද්ධයි අන්න ජනතාවගේ තෝරා ගැනීම නිදාසත අවුරු වෙනවා සෑම පුරවැසියෙකුට තමන්ගේ සිතඟි පැහැදිලිව නිර්වුල්ව ප්‍රකාශ කිරීමේ අයිතිය ලැබෙනවා ඒ මෙන්න මේ කාරණේ නිසා තමයි මේ තීරණාත්මක මොහොතේ ජාතියේ ඉරණම තීරණය කරන මොහොතේ අනාගත ලංකාවේ හැඩතල තීරණය කරන මොහොතේ ජනතාව ඇත්තටම හිතන්නේ මොකක්ද කියන එක පොට්ටනියක් අස්සේ හංගනවා වෙනුවට ඔවුන්ගේ සැබෑ සිතඟි එළියට දාන්න ජනතාවට අවස්ථාව ලබා දිය යුතු නිසායි නව ව්‍යවස්ථාවක් වෙනුවට ව්‍යවස්ථා සංශෝධන මාලාවක් වෙනුවෙන් ප්‍රධාන වශයෙන් ව්‍යවස්ථා සංශෝධන තුනක් වෙනුවෙන් අපි පෙනී සිටින්නේ ගරු සභාපතිතුමනි මීලංකාරණේ මම සභාවේ අවධානය යොමු කරන්න කැමති ව්‍යවස්ථා සංශෝධනයේ පිළිඹු විය යුත්තේ මේ ශ්‍රී ලංකාවේ ජනතාවගේ අභිලාෂයයි. එහෙම මිසක් ඊනියා ජාත්‍යන්තර ප්‍රජාවේ අභිලාෂයන් අපේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවෙන් පිළිඹු විය යුතු නැහැ. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධන ක්‍රියාවලියෙන් මේ රටේ ජනතා අභිලාෂය මිසක් ඉන්දියාවේ අභිලාෂය පිළිඹු විය යුතු නැහැ. අද ශ්‍රී ලංකාවට 13 වෙනි සංශෝධනයේ ඉක්මවා ගිය බලය බෙදීමක් කළ යුතුයයි මොර දෙන්නේ හඬ දෙන්නේ අසල්වැසි ඉන්දියාවයි මේ රටේ ජනතාව ඇතුළෙන් ඒ හැංගි හඬක් එන්නේ නැහැ ඒ හඬ එන්නේ ඉන්දියාවෙන් ඒ විතරක් නෙවෙයි ගරු සභාපතිතුමනි අපි ඉන්දියාවෙන් අහලා තියෙනවද පොරොන්දු ආකාරයට පංජාබයට ස්වයං පාලනය දෙන්නේ නැත්තේ ඇයි කියලා අපේ විදේශ ඉන්දියා විදේශ අමාත්‍යතුමා ලංකාවට ආවොත් 13 ඉක්මවා බලය බෙදන්නේ කවදාද කියලා අපින් අහනවා. හැබැයි අපි කවදාවත් ඉන්දියාවෙන් අහලා නැහැ. පංජාබයට දෙන්න පොරොන්දු වුණු ස්වයං පාලනය දුන්නද කියලා.
අපි කවදාවත් ඉන්දියාවෙන් අහලා නැහැ එක්සත් ජාතීන්ගේ සංවිධානයට පොරොන්දුණු ආකාරයේ කාශ්මීරයේ ජනමත විචාරණේ පවත්වන්නේ කවදාද කියලා. ගරු සභාපතිතුමනි, මේක ඉන්දියාව නම් බැරි වෙයි. පෞගේ සැප්තැම්බර් මාසේ සම්මත කරපු එක්සත් ජාතීන්ගේ මානව හිමිකම් මණ්ඩලයේ සම්මත කරපු යෝජනාවේ 16 වෙනි ඡේදයෙන් අපි බලයේ බෙදීම සඳහා ව්‍යවස්ථා සංශෝධනයක් ගෙන ඒමට ජාත්‍යන්තර ප්‍රජාවට පොරොන්දු වෙලා තිබෙනවා. ගරු සභාපතිතුමනි, අපි මානව හිමිකම් රකින්න ජාත්‍යන්තර ගිවිසුම් වලින් බැඳිලා ඉන්නවා. අපි පරිසරය රකින්න ජාත්‍යන්තර ගිවිසුම් වලින් බැඳිලා ඉන්නවා. නමුත් බලයේ බෙදනවද නැද්ද කියන එක කිසිම ජාත්‍යන්තර බැඳීමක් නැති කාරණයක්. ඒක මේ රටේ අභ්‍යන්තර කාරණයක්. අපි ඇයි අපේ රටේ අභ්‍යන්තර ප්‍රශ්නවලට ඇඟිලි ගහන්න ජාත්‍යන්තරයට ඉඩ සලස්වන්නේ? මේ ජාත්‍යන්තරයේ අපට බලය බෙදන්න උපදෙස් දෙන යෝජනාවේ සමානුග්‍රාහකෙක් බවට ශ්‍රී ලංකාව පත්වීම හරහා ජාත්‍යන්තරයට අපේ අභ්‍යන්තර ප්‍රශ්නවලට ඇඟිලි ගහන්න අයිතියක් තියෙනවා කියලා පිළිගැනීමක් කරලා තියෙනවා. ඇත්තෙම ගරු සභාපතිතුමනි, මේ යෝජනාව ගෙන එන විට මේ යෝජනාවට සහාය පළ කරපු ප්‍රංශයේ බලය බෙදලා නැහැ, නෝර්වේ බලය බෙදලා නැහැ, ජපානයේ බලය බෙදලා නැහැ. එහෙම බෙදන්න ජාත්‍යන්තර සම්මුතියකින් බැඳිලා නැහැ. කාලය අවසන්යි. හරි, මම අවසන් කරනවා ගරු සභාපතිතුමනි, මට එක විනාඩියක් දෙන්න. ඒ නිසා අපිට ඔවාදෙනු පරහට තමා සම්මතයේ පිහිටා සිට කියලා අපිට ඇඟ බේරගන්න තිබුණා. නමුත් අපි ඒ වෙනුවට කළේ මේ ජාත්‍යන්තරයට අපේ රටේ අභ්‍යන්තර ප්‍රශ්නවලට ඇඟිලි ගහන්න අයිතියක් තිබේ කියලා සමානුග්‍රාහකතර පිළිගනිමින් අපේ ජාතියට නිවැරදි කළ නොහැකි ඓතිහාසික වරදක් කිරීමයි. ගරු සභාපතිතුමනි, අවසාන වශයෙන් මේ දිනවල අපේ ජනාධිපතිතුමන් හැසිරෙන්නේ ඉන්දියාවෙන් පත් කරන ලද ආණ්ඩුකාරතුමෙක් වගේ. අපේ අගමැතිතුමන් හැසිරෙන්නේ ඉන්දියාවේ ප්‍රාන්තයක මහමැතිවරයෙක් වගේ. අද සීපහරා, එට්කා හරා, ගිලන් රථ සේවාව හරා, මේ බලය බෙදීමේ යෝජනාව හරා ශ්‍රී ලංකාව ඉන්දියාවේ යටත්විත්‍යක් බවට පත්වමින් කාලිංග මාග යුදය උඩා වෙනවාය කියන රතුවෙලි පත්වෙමින් පවතිනවා. අපේ ව්‍යවස්ථා සංශෝධන හරා ශ්‍රී ලංකාව ඉන්දියාවේ තවත් එක් ප්‍රාන්තයක් බවට පත්වීමට අපි ඉඩ තියන්නේ නෑ කියන පොරොන්දුව ජාතිය හමුවේ තබමින් මම නියඬ වෙනවා. සිළු දෙනාටම තෙරුවන් සරණයි.